ආයුබෝවන් හැමෝටම අපි අද මේ වීඩියෝ එකේ සාකච්ඡා කරන්නේ ඔයාලට ඊයේ අපි ලබා දුන්නා සරල රේඛීය චලිතය පාඩමට අදාළ ප්‍රශ්න පත්‍රයක්. එතකොට අපි මේකෙදි මේ ප්‍රශ්න පත්‍රයට අදාළ පිළිතුරු සාකච්ඡා කරනවා. ඔයාලා මාත් එක්ක මෙනම් ඒ පිළිතුරු සඳහන් කරගෙන වැදගත් කරුණු ඔයාලා ලියා ගන්න ඕන. හරි. පළවෙනි ප්‍රශ්න වලකින් අහනවා ත්වරණ ඒකක මොනවද කියලා. කෙනෙක්ට ත්වරණ ඒකක එකපාරටම මතක නැත්නම් ඔයාලට ත්වරණය හොයන සමීකරණය ඇසුරෙන් ත්වරණ ඒකක ලබා ගන්න පුළුවන්. ත්වරණය කියන්නේ ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. අපිට සමීකරණයක් විදිහට ත්වරණය ලියන්න පුළුවන්. මම මෙතන සංකේත වලින් ලියන්නම්. ත්වරණය සමාන වෙනවා ප්‍රවේග වෙනස බෙදීම කාලයට. ප්‍රවේග වෙනසක් ගන්න අපි අවසාන ප්‍රවේගයෙන් ආරම්භක ප්‍රවේගය අඩු කරලා. මෙතන මම v2 කියලා ගත්තේ අවසාන ප්‍රවේගය, v1 කියලා ගත්තේ ආරම්භක ප්‍රවේගය. මේ ප්‍රවේගය අපි කාලයෙන් බෙදුවොත් අපිට හම්බ වෙනවා ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය කියන්නේ ත්වරණය. එහෙනම් දැන් මම මෙතන a කියලා සංකේතය සඳහන් කරේ ත්වරණය, v2 කියන්නේ අවසාන ප්‍රවේගය, v1 කියන්නේ ආරම්භක ප්‍රවේගය. ඒ කියන්නේ ප්‍රවේග වෙනස. t කියන්නේ කාලය. මේ ඇසුරෙන් අපිට ත්වරණයට ඒකකයක් ලබා ගන්න පුළුවන්. ප්‍රවේග වෙනස උනත් එතන ඒකකය වෙන්නේ ms ඍණ 1 ප්‍රවේග ඒකකමයි. කාලය අපි තත්පර වලින් අනින්නේ. එහෙනම් මෙතන අපිට ඒකකයක් එනවා ms කියන එක උඩට ගියාම ms ඍණ 2 කියලා. එහෙනම් ත්වරණයේ ඒකක වෙන්නේ ms ඍණ 2. එහෙනම් මේ ප්‍රශ්නෙට අදාළව ඔයාලා පිළිතුර විදිහට ms ඍණ 2 සඳහන් වන පිළිතුර තෝරන්න ඕන. ඒ කියන්නේ 3 වන පිළිතුර. අපි දැන් දෙවෙනි ප්‍රශ්නේ බලමු. දෙවෙනි ප්‍රශ්න වලට දීලා තියෙනවා සිසුන් කණ්ඩායමක් විසින් ට්‍රොලියක් ආනත තලයක් දිගේ පහළට සිදු කරන චලිතයක් සම්බන්ධයෙන් අඳින ලද විස්ථාපන කාල ප්‍රස්ථාරයේ හැඩය තමයි ඔයගෙන් අහන්නේ. එතකොට දැන් මෙතනදී ට්‍රොලියක් ආනත තලයේ දිගේ පහළට සිදු කරන චලිතයක් කියන්නේ මේ ට්‍රොලිය එන්නේ ත්වරණයකට ලක් වෙලා. එහෙනම් මෙතන ඔයාලා තෝරගන්න ඕන ප්‍රස්ථාරයේ තියෙන්න ඕන ත්වරණයක් නිරූපණය කරලා විස්ථාපන කාල ප්‍රස්ථාරයක. එහෙනම් විස්ථාපන කාල ප්‍රස්ථාරයක අපි ත්වරණයක් නිරූපණය කරන්නේ මේ හැඩය සහිත වෙන්න ඕන. එතකොට මේ හැඩය සහිත ප්‍රස්ථාරයක් තියෙනවා වලට වෙනවා දෙවෙනි පිළිතුර. එහෙනම් මෙතන නිවැරදි පිළිතුර වෙන්න ඕන දෙවෙනි පිළිතුර. අපි තුන්වෙනි ප්‍රශ්නේ බලමු. තුන්වෙනි ප්‍රශ්නේ දීලා තියෙනවා සරල රේඛීය මාර්ගයක් දිගේ ළමයෙක් නැගෙනහිර දෙසට මීටර් 50ක් ගමන් කර මීටර් 20ක දුරක් ආපසු පැමිණියේ නම් ළමයාගේ විස්ථාපනය කීයද කියලා ඔයාලගෙන් අහන්න. හරි. අපි හිතමු A කියන ස්ථානයේ මේ ළමයා ගමන පටන් ගත්තා කියලා. මෙයා නැගෙනහිර දිශාවට යනවා මීටර් 50ක්. ඊට පස්සේ ආපහු ප්‍රතිවිරුද්ධ දිශාවට මේ මාර්ගය ඔස්සේ මේ පැත්තට මීටර් 50 ගිහිල්ලා ප්‍රතිවිරුද්ධ දිශාවට නැවත මීටර් 20ක දුරක් පැමිණෙනවා. එහෙනම් දැන් ළමයා ඉන්නේ මේ ස්ථානයේ. එහෙනම් ඔයාලා දැන් විස්ථාපනය හොයන්න කිව්වහම මෙන්න මේ ආරම්භක ස්ථානයයි දැන් ඉන්න මේ අවසාන ස්ථානය අතර දුර හොයාගත්තා නම් හරි. මේ දුරෙන් තමයි අපිට විස්ථාපනය හම්බ වෙන්නේ. ඒ දුර අපි x කියලා නම් කරමු. එහෙනම් ඔයාලට විස්ථාපනය හොයන්න පුළුවන් මේ වගේ අවස්ථාවක ඉදිරියට ගමන් කරපු දුරෙන් ආපහු ප්‍රතිවිරුද්ධ දිශාවට ගමන් කරපු දුර අඩු කරලා මේ ළමයා මේ චලිතය සිදු කරන්නේ එකම මාර්ගයක් තුල. එහෙනම් අපිට විස්ථාපනය හොයන්න පුළුවන් ඉදිරියට ගමන් කරපු දුර මීටර් 50යි. මේ දුරෙන් ආපහු ප්‍රතිවිරුද්ධ දිශාවට ආවා මීටර් 20ක්. එහෙනම් අපිට වෙනසක් හම්බ වෙනවා මීටර 30ක. මෙන්න මේ මීටර 30 තමයි මෙන්න මේ x කියන දුර වෙන්නේ. එහෙනම් මෙතන අදාළ විස්ථාපනය වෙන්න ඕන මීටර 30ක්. විශාලත්වය සැලකුවම. හැබැයි මේ පිළිතුරු වල විශාලත්වය විතරක් නෙවෙයි දිශාවක් සඳහන් වෙලා තියෙනවා. දැන් 30ක් තියෙන පිළිතුරු දෙකක් තියෙනවා. පළවෙනි පිළිතුර සහ දෙවෙනි පිළිතුර. එතකොට අපි මෙතන දිශාව හොයා ගන්න ඕන බටහිරද නැගෙනහිරද කියලා. අපි දන්නා විස්ථාපනය කියන්නේ මේ ආරම්භක පිහිටුමයි අවසාන පිහිටුමයි අතර තියෙන දුර ප්‍රමාණය. එහෙනම් මෙයා මෙතන ඉඳන් මෙතන දිශාව කියන්නේ මේ දිශාව වෙන්න ඕන නැගෙනහිර දිශාව. එහෙනම් පිළිතුර වෙන්න ඕන නැගෙනහිර දිශාවට මීටර් 30ක දුර ප්‍රමාණය විස්ථාපනය වෙන්න ඕන. එහෙනම් දෙවෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්න ඕන. තුන්වෙනි ප්‍රශ්නය අහන්නේ මේ දෙවෙනි ප්‍රශ්නේ ඇසුරෙන්මයි. ඔයාලගෙන් අහනවා මේ ගැටලුවේ සඳහන් වන ළමයා ගමන් කරපු මුළු දුර කීයද කියලා. මුළු දුර සැලකුවාම අපි මේ පැත්තට ගිහපු මීටර් 50ක දුර සහ ප්‍රතිවිරුද්ධ දිශාවට ආපු මීටර් 20ක දුරක් සලකන්න ඕන. එහෙනම් අපිට දුර විදිහට ගන්න පුළුවන්
නැගෙනහිර දිශාවට ගියපු මීටර් 50 සහ ආපහු ප්‍රතිවිරුද්ධ දිශාවට ආපු මීටර් 20 මේ දෙක එකතුව තමයි මුළු දුර වෙන්නේ. එහෙනම් මෙතන එනවා අපිට මීටර් 70ක්. එහෙනම් මීටර් 70ක් සඳහන් වෙන්නේ 4 වෙනි පිළිතුර. එහෙනම් 4 වෙනි ප්‍රශ්නට අදාළව 4 වෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්න ඕන. හරි. අපි දැන් බලමු පස්වෙනි ප්‍රශ්නේ. පස්වෙනි ප්‍රශ්නේ අහන්නේ දෛශික රාශියක් නොවන්නේ කුමක්ද කියලා. ඔයාලා දැනගන්න ඕන දැන් මොකක්ද දෛශික රාශියක් කියන්නේ කියලා. හරි. දෛශික රාශියක් කියන්නේ යම් අපි මොකක් හරි රාශියක් සැලකුවාම විශාලත්වයකට අමතරව දිශාවක් සහිත වෙනවා නම් අපි යාව හඳුන්වනවා දෛශික රාශියක් කියලා. හැබැයි එහෙම නැතුව විශාලත්වයක් විතරක් නම් තියෙන්නේ අපි ඒ වගේ රාශීන් හඳුන්වනවා අදිශ රාශි කියලා. දැන් මෙතන අපෙන් අහන්නේ දෛශික රාශියක් නොවන්නේ කුමක්ද කියලා. ඒ කියන්නේ අදිශ රාශිය මොකක්ද කියලා මේ අහන්නේ. ඉස්සලම දීලා තියෙනවා බලය. බලය සැලකුවාම බලයට විශාලත්වයකුත් තියෙනවා දිශාවකුත් තියෙනවා. එහෙනම් බලය කියන්නේ අනිවාර්යෙන් දෛශික රාශියක්. හැබැයි අපෙන් අහන්නේ දෛශික රාශියක් නොවන කෙනා. හරි. අපි ඊට පස්සේ 3 වෙනි සහ 4 වෙනි ප්‍රකාශ දෙක රාශීන් දෙක සැලකුවොත් විස්ථාපනය හා ප්‍රවේගය. විස්ථාපනයේ සැලකුවත් විශාලත්වයක් සහ දිශාවක් සහිත රාශියක්. ඒ කියන්නේ දෛශික රාශියක්. ප්‍රවේගයේ සැලකුවත් විශාලත්වයක් සහ දිශාවක් සහිත රාශියක්. එහෙනම් ප්‍රවේගය කියන්නේ දෛශික රාශියක්. හැබැයි මෙතන තියෙනවා දෙවෙනි පිළිතුර වේගය කියලා. වේගය කියන්නේ විශාලත්වයක් පමණක් තියෙන රාශියක්. අපි දිශාවක් සලකන්නේ නැහැ. එහෙනම් ඔයාලා දැන් දන්නවා මෙතනදී දෛශික රාශියක් නොවන්නේ කියන අදිශ රාශියක් වෙන්න ඕන වේගය. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕන දෙවන පිළිතුර. අපි දැන් 6 වෙනි ප්‍රශ්නේ බලමු. 6 වෙනි ප්‍රශ්න වලින් අහනවා දුර කාල ප්‍රස්ථාරයක අනුක්‍රමණයෙන් ලැබෙන රාශිය කුමක්ද කියලා. හරි. එතකොට මම මෙතන දුර කාල ප්‍රස්ථාරයක් ඇදලා තියෙනවා. x අක්ෂයට කාලය දක්වලා තියෙනවා, y අක්ෂයෙන් දුර දක්වලා තියෙනවා. එතකොට t1 කාලයකදී x1 දුරක් ගමන් කරලා තියෙනවා. මෙතන t2 කාලයකදී x2 දුරක් ගමන් කරලා තියෙනවා. අනුක්‍රමණය අපිට ගන්න පුළුවන් y අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස x අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනසින් බෙදලා. එහෙනම් මෙතන y අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස අපිට ලියන්න පුළුවන් x2 ඍණ x1 කියලා. එතකොට මෙතන x අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස අපිට ලියන්න පුළුවන් t2 ඍණ t1 කියලා. එතකොට ඔයාලට පේනවා මෙතන මේ තියෙන්නේ දුර වෙනස් වීම. මෙතන තියෙනවා කාලය. එහෙනම් අපිට මේ අනුක්‍රමණයෙන් ලැබෙන දැන් ඔයාලා දන්නවා දුර වෙනස් වීමේ ශීඝ්‍රතාවය කියන්නේ වේගය. එහෙනම් දුර කාල ප්‍රස්ථාරයක අනුක්‍රමණයෙන් ලැබෙන රාශිය වෙන්න ඕන වේගය. එහෙනම් අනිවාර්යෙන් මෙතන දුර බෙදීම කාලය වෙන්න ඕන. එහෙනම් මෙතනට අදාළ පිළිතුර වෙන්න ඕන පළමුවන පිළිතුර. දුර කාල ප්‍රස්ථාරයක අනුක්‍රමණයෙන් ලැබෙන්නේ වේගය. හරි. අපි දැන් 7 වෙනි ප්‍රශ්නය. 7 වෙනි ප්‍රශ්න වලට දීලා තියෙනවා විස්ථාපන කාල ප්‍රස්ථාරයක්. ඔයාලගෙන් අහන්නේ මේ විස්ථාපන කාල ප්‍රස්ථාරයට අදාළ දුර කාල ප්‍රස්ථාරය මේ දීලා තියෙන පිළිතුරු වලින් කුමක්ද කියලා. එතකොට ඔයාලා දැනගන්න ඕන විස්ථාපන කාල ප්‍රස්ථාරය මෙන්න මෙතනින් මේ රේඛාවෙන් ඒකාකාර ප්‍රවේගයක් නිරූපණය කරලා තියෙනවා ඉදිරි දිශාවට. ඒත් එක්කම මෙතන ඉඳන් ආපහු ප්‍රතිවිරුද්ධ දිශාවට ඒකාකාර ප්‍රවේගයක් නිරූපණය කරලා තියෙනවා. මෙතනින් ඉදිරි දිශාවට ඒකාකාර ප්‍රවේගයක්, මෙතනින් ප්‍රතිවිරුද්ධ දිශාවට ඒකාකාර ප්‍රවේගයක්. ඔයාලා දන්නවා විස්ථාපනය කියන්නේ දෛශික රාශියක්. හැබැයි දුර කියන්නේ අදිශ රාශියක්. ඒ හින්දා අපි දුර කාල ප්‍රස්ථාරයක් අඳිද්දි මේ විස්ථාපන කාල ප්‍රස්ථාරයට අනුරූපව අඳිද්දි අපි දුර කාල ප්‍රස්ථාරය තුල දිශාව පිළිබඳ සැලකීමක් වෙන්න ඕන නැහැ. ඔයාලට පේනවා මෙතන ඉඳන් ඒකාකාර ප්‍රවේගයෙන් ගිහිල්ලා විස්ථාපනය මීටර් 100ක් වෙනකම් විස්ථාපනයක් ලබාගෙන තියෙනවා. එහෙනම් ඔයාලා ඒ පළවෙනි අවස්ථාවට අදාළව මේ විදිහට නිරූපණය කරන්න පුළුවන් කාලය වෙන්න ඕන එතන තත්පර 10ක්. දුර වෙන්න ඕන මේ වෙලාවෙදී මීටර් 100ක්. ඒත් එක්කම දැන් ඔයාලට පේනවා ඊගාවට ආපහු ප්‍රතිවිරුද්ධ දිශාවට මෙතනදී විස්ථාපන කාල ප්‍රස්ථාරය ප්‍රතිවිරුද්ධ දිශාවට මීටර 100ක් ගමන් කරලා තියෙනවා. මෙතනට දැන් 100යි ආපහු ආරම්භක පිළිමයටම ඇවිල්ලා තියෙනවා. එහෙනම් මෙතන අගේ වෙන්න ඕන බිඳුවයි. හැබැයි අපි දුර කාල ප්‍රස්ථාරයක් අඳිද්දී විශාලත්වය ගැන විතරයි සැලකීමක් වෙන්නේ, දිශාව සලකන්නේ නැහැ. එහෙනම් ඔයාලා තව මීටර 100ක් මේ විදිහට මේ ප්‍රස්ථාරය ඉහළට දක්වන්න ඕන. එතකොට මෙතන ඉඳන් තව 100ක් ගියාම මෙතන අගේ වෙන්න ඕන මීටර 200ක්.
එහෙනම් මේ විදිහේ ප්‍රස්ථාරයක් තමයි අපි මේ දීලා තියෙන පිළිතුරු වලින් තෝරන්න ඕන. එතකොට ඔයාලට පේනවා මේ විදිහේ ප්‍රස්ථාරයක් තියෙනවා දෙවෙනි ප්‍රස්ථාරය. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕන දෙවෙනි ප්‍රස්ථාරය. අපි දැන් 8 වෙනි ප්‍රශ්නේ බලමු. 8 වෙනි ප්‍රශ්න බලමින් දීලා තියෙනවා තත්පරයට මීටර් 20ක ආරම්භක ප්‍රවේගයකින් සිරස්ව පහරට වැඩෙන සැලසූ ගෝලයක ප්‍රවේගය තත්පරයට මීටර් 60ක් වීමට ගතවන කාලය කොපමණද කියලා. ගුරුත්වාකර්ෂණ ත්වරණයක් දීලා තියෙනවා. එහෙනම් දැන් අපිට කාලය හොයන්න ඔයාලට මතක් වෙන්න ඕන මේ ගාන කියවුවාම ත්වරණය සහ ප්‍රවේග අතර තියෙන සම්බන්ධය. අපි ඉස්සෙල්ලා ත්වරණ ඒකක ගණිතී ත්වරණයට අදාළ සමීකරණය ලිව්වා. ත්වරණයට අදාළ සමීකරණය වෙන්නේ ත්වරණය සමාන වෙනවා ප්‍රවේග වෙනස බෙදීම කාලයට. හරි. දැන් අපිට මේ දීලා තියෙන දත්ත ආදේශ කරලා t ගේ අගය හොයාගන්න පුළුවන්. t කියන්නේ කාලය. ත්වරණයේ විදිහට අපිට දීලා තියෙනවා ගුරුත්වාකර්ෂණ ත්වරණය 10ක් කියලා. ප්‍රවේග වෙනස අපි ගන්න අවසාන ප්‍රවේගයෙන් ආරම්භක ප්‍රවේගය අඩු කරලා. එතකොට මේ ගානේ වලට දීලා තියෙනවා අවසාන ප්‍රවේගයේ විදිහට අපි ගන්න ආරම්භක ප්‍රවේගය 20යි කියලා දීලා තියෙනවා. අවසාන ප්‍රවේගය වෙන්න ඕනේ නම් තත්පරයට මීටර 60 කියන අගය. එහෙනම් v2 වෙනකොට අපි දාන්න ඕන තත්පරයට මීටර 60 කියන අගය. v1 ආරම්භක ප්‍රවේගය තත්පරයට මීටර 20යි. අපෙන් අහන්නේ කාලය. හරි. දැන් ඔයාලට මෙතනින් හොයාගන්න පුළුවන් කාලයට අදාළ අගය. මෙතන අපිට එනවා 10 60න් 20ක් ගියාම 40යි බෙදීම t. දැන් හරස් ගුණ කරන්න පුළුවන් අපිට. එතකොට අපිට හම්බ වෙනවා 10යි t සමානයි 40යි. එහෙනම් t ගේ අගය අපිට හොයාගන්න පුළුවන් 40 බෙදීම 10. ඒ කියන්නේ තත්පර 4ක් කියලා එනවා. මේකකත් එක්ක ආදේශ කරන්න. එතකොට ඒකක සුළු වෙලා වලට අවසාන උත්තරේ තත්පර වලින් හම්බ වෙනවා. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕන 3 වන පිළිතුර. 9 වෙනි ප්‍රශ්න වලින් අහන්නේ දෛශික රාශි යුගලක් තියෙන පිළිතුර. අපි කලින් කතා කරා දෛශික රාශි සහ අදිශ රාශි ගැන. දෛශික රාශි කියන්නේ විශාලත්වයක් සහ දිශාවක් පවතින භෞතික රාශි. අදිශ රාශි කියන්නේ විශාලත්වයක් පමණක් තියෙන රාශි. එතකොට දැන් මෙතන දෙන්නම දෛශික රාශි වෙන්න ඕන. පළවෙනි පිළිතුර වලට දීලා තියෙනවා විස්ථාපනය හා දුර. මෙතනින් විස්ථාපනයේ සැලකුවම දෛශික රාශියක්. හැබැයි දුර කියන්නේ අදිශ රාශියක්. එහෙනම් නිවැරදි පිළිතුර විදිහට අපිට ගන්න බෑ. දෙන්නම දෛශික රාශි වෙන්න ඕන. දෙවෙනි පිළිතුර වලට දීලා තියෙනවා කාලය සහ ප්‍රවේගය. මෙතනනොත් කාලය කියන්නේ අදිශ රාශියක්, ප්‍රවේගය දෛශික රාශියක්. එහෙනම් මේ පිළිතුර ගන්නත් බෑ. තුන්වෙනි පිළිතුරේ දීලා තියෙනවා ස්කන්ධය සහ ත්වරණය. ස්කන්ධය අදිශ රාශියක්, ත්වරණය කියන්නේ දෛශික රාශියක්. එහෙනම් මේ පිළිතුර ගන්නත් බෑ. දෙන්නම දෛශික රාශිය වෙන්න ඕන. හතරවෙනි පිළිතුරේ දීලා තියෙනවා බලය සහ විස්ථාපනය. බලය කියන්නේ දෛශික රාශියක්, විස්ථාපනය කියන්නේ දෛශික රාශියක්. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕන 4 වෙනි පිළිතුර. හරි අපි 10 වෙනි ප්‍රශ්න බලමු දැන්. 10 වෙනි ප්‍රශ්න වලට දීලා තියෙනවා සරල රේඛීය මාර්ගයක නිශ්චලතාවයෙන් ගමන් ආරම්භ කළ පාපැදියක චලිතයට අදාළ ප්‍රස්ථාරයක්. මේ දීලා තියෙන ප්‍රවේගකාල ප්‍රස්ථාරයක්. අපෙන් අහනවා පාපැදිය ත්වරණයෙන් ගමන් කළ දුර කොපමණද කියලා. එතකොට ප්‍රවේගකාල ප්‍රස්ථාරයක ඔයාලා දැනගන්න ඕන ත්වරණය දක්වන ආකාරය. මෙන්න මේ රේඛාවෙන් තමයි ත්වරණය දක්වලා තියෙන්නේ. මෙතන ඉඳන් මෙතනට තියෙන කොටස තමයි ත්වරණයෙන් ගමන් කරලා තියෙන්නේ. එතකොට ප්‍රවේගකාල ප්‍රස්ථාරයක් ඇසුරෙන් අපි දුර හොයද්දී කරන්න ඕන මේ අහන අදාළ කොටස තුලදී ඒ රූපේ වර්ගඵලය හොයන්න ඕන. දැන් මෙතන අපෙන් අහන්නේ ත්වරණයෙන් ගමන් කරපු දුර. ඒ කියන්නේ මෙතන ඉඳන් මෙතනට තියෙන දුර. ඒ අවස්ථාවේදී ඔයාලට පේනවා මේ විදිහේ රූපයක් තමයි තියෙන්නේ. කියන්නේ ත්‍රිකෝණයක්. එහෙනම් මේ ත්‍රිකෝණේ වර්ගඵලය හෙවුවනම් අපිට ත්වරණයෙන් ගමන් කරපු දුර හොයා ගන්න පුළුවන්. එහෙනම් අපිට ත්‍රිකෝණයේ වර්ගඵලය හොයන්න ඔයාලා දන්නවා සමීකරණය භාගයක් ආධාරකයේ වැඩි කිරීම ලම්බ උස. මේකේ ආධාරකයේ විදිහට අපිට මෙතන ගන්න වෙන්නේ 2 ලම්බ උස වෙන්නේ 8ක්. එහෙනම් මේක සුළු කරාම අපිට ත්වරණයෙන් ගමන් කරපු දුර හොයා ගන්න පුළුවන්. මෙතන 2ට 2 සුළු වෙලා එනවා. එහෙනම් ත්වරණයෙන් ගමන් කරපු දුර වෙන්නේ 8ක්. එහෙනම් මීටර 8ක් කියලා තියෙන්න ඕන පිළිතුර. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕන පළමු වන පිළිතුර. අපි දැන් 11 වෙනි ප්‍රශ්නේ බලමු. 11 වෙනි ප්‍රශ්න වලකින් අහන්නේ මීටර 200ක දුර ප්‍රමාණයක් දිවීමට ක්‍රීඩකයෙකුට ගත වූ කාලය තත්පර 25යි නම් සාමාන්‍ය වේගය අහනවා.
සාමාන්‍ය වේගය හොයන සමීකරණය තමයි ගමන් කළ මුළු දුර බෙදන්න ඕන ගත වූ මුළු කාලය. එතකොට අපිට හම්බ වෙනවා සාමාන්‍ය වේගය. එහෙනම් මේක අපිට ගමන් කළ මුළු දුර විදිහට ගන්න වෙන්නේ මීටර් 200 කියන දුර. ඒ සඳහා ගත වූ කාලය වෙන්නේ තත්පර 25යි. එහෙනම් ගමන් කළ මුළු දුර මීටර් 200යි. ඒ සඳහා ගත වූ කාලය තත්පර 25යි. එහෙනම් අපිට පිළිතුරක් එනවා තත්පරයට මීටර 8ක් කියලා. එහෙනම් සාමාන්‍ය වේගය වෙන්න ඕන තත්පරයට මීටර 8 කියන පිළිතුර. ඒ කියන්නේ දෙවන පිළිතුර. 12 වෙනි ප්‍රශ්න අපි බලමු දැන්. 12 වෙනි ප්‍රශ්න වලට දීලා තියෙනවා එක්තරා දුම්රියක් තත්පරයට මීටර 20ක ප්‍රවේගයකින් ගමන් කර තත්පර වර්ගයට මීටර 2ක ත්වරණයක් ලබා තත්පර 10ක් අවසානයේදී පත්වන ප්‍රවේගය කීයද කියලා අහන්නේ. දැන් මෙතනත් ඔයාලට ත්වරණය සහ ප්‍රවේගය අතර තියෙන සම්බන්ධතාවය මතක් වුණා නම් මෙතන ප්‍රවේගය හොයන්න පුළුවන්. අපි මෙතන අහන්නේ තත්පර 10ක් අවසානයේදී පත්වන ප්‍රවේගය. ඒ කියන්නේ අවසාන ප්‍රවේගය අහන්නේ. ඔයාලා දන්නවා ත්වරණය සහ ප්‍රවේගය අතර තියෙන සම්බන්ධය ත්වරණය සමාන වෙනවා ප්‍රවේග වෙනස බෙදීම කාලයට. මෙතන එහෙනම් ප්‍රවේග වෙනස ගද්දී v2 කියන්නේ අවසාන ප්‍රවේගය, v1 කියන්නේ ආරම්භක ප්‍රවේගය. අපෙන් අහන්නේ තත්පර 10ක් අවසානයේ මේ v2 අගය. ඔයාලට මෙතන ත්වරණය දීලා තියෙනවා තත්පර වර්ගයට මීටර 2යි කියලා. ත්වරණයේ අගය 2යි. අපෙන් අහන්නේ v2 අගය v1 අගය. ඒ කියන්නේ ආරම්භක ප්‍රවේගය අපිට මෙතන දීලා තියෙනවා තත්පරයට මීටර 20යි කියලා. කාලය අපිට දීලා තියෙනවා තත්පර 10යි කියලා. එහෙනම් මේ ඇසුරෙන් අපිට ආරම්භක ප්‍රවේගය 20යි කියලා දීලා තියෙනවා. අවසාන ප්‍රවේගය v2 අගේ v2 අගේ අපිට හොයාගන්න පුළුවන්. එතකොට මේකෙදි ඒකක සුළු කරන්න පුළුවන්. එතකොට අපිට හම්බ වෙනවා මෙතනදී හරස් ගුණ කරාම මේ 10 මෙතනින් ගුණ වෙනවා 20යි. මේ පැත්තේ තියෙනවා v2 අඩු කිරීම 20. එහෙනම් අපිට මේකෙදි v2 ගේ හොයාගන්න පුළුවන්. මේ ඍණ 20 මේ පැත්තට ගෙනාවා නම් ධන 20ක් කරලා v2 ගේ අපිට හොයාගන්න පුළුවන් 40යි කියලා. එහෙනම් v2 ගේ වෙන්න ඕන තත්පරයට මීටර 40ක්. ඒ කියන්නේ පළවෙනි පිළිතුර. 13 වෙනි ප්‍රශ්න වලට දීලා තියෙනවා ඉහළට විසිකරන ලද බෝලයක් නැවත පොළවට පතිත වීමට අදාළ චලිතය දැක්වෙන ප්‍රවේග කාල ප්‍රස්ථාරය කුමක්ද කියලා. එතකොට දැන් ඉහළට විසිකරන බෝලයක් කිව්වම ආරම්භයේදී ප්‍රවේගයක් තියෙන්න ඕන. එහෙනම් ප්‍රවේගය ආරම්භයේදී ප්‍රවේගයක් සහිතව තමයි මේ ප්‍රස්ථාරය ඇදලා තියෙන්නේ. ඒත් එකම දැන් ගුරුත්වාකර්ෂණ ත්වරණයේ තියෙන්නේ පහළට ඉහළට විසිකරද්දී අනිවාර්යෙන් මේ වස්තුව ඉහළ යන්නේ මන්දනයක් සහිතව. එහෙනම් ප්‍රවේගය අඩු වෙන්න ඕන. ඒත් එක්කම නැවත පොළොවට පතිත වීම ආරම්භ වෙනවා කියන්නේ ඉහළදී නිශ්චලතාවයට පත් වෙලා තමයි නැවත පොළොවට පතිත වෙන්නේ. ඒ කියන්නේ ප්‍රවේගය නිශ්චල වෙන්න ඕන ඉහළම පිහිටුමේදී. එතන ඉඳන් ආපහු පහළට එද්දී ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් පහළ දිශාවට මේක නිරූපණය කරද්දී අපි ඍණ දිශාවේ අඳින්න ඕන. එහෙනම් මේ කියන ලක්ෂණ සියල්ලම තියෙන ප්‍රස්ථාරයක් මෙතනින් තෝරගන්න ඕන. ඔයාලට මේ විදිහේ ප්‍රස්ථාරයක් තමයි තෝරගන්න වෙන්නේ. ආරම්භයේදී ප්‍රවේගයක් තියෙනවා. උපරිම උසේදී මෙතනදී ප්‍රවේගයේ බිඳුවක් වෙනවා. ආපහු පහළට වැටෙද්දී අපි ඍණ දිශාවේ තමයි ප්‍රස්ථාරය දක්වන්න ඕන. එහෙනම් මෙහෙම පිළිතුරක් තියෙන්නේ දෙවන පිළිතුර. 13 වෙනි ප්‍රශ්නයට අදාළව දෙවන පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්නේ. හරි. හරි 14 වෙනි ප්‍රශ්නය අපි බලමු. කිසියම් කාලයක් තුළ A සහ B නැමැති මෝටර රථ දෙකක චලිතය සිදුව අයුරු ප්‍රවේග කාල ප්‍රස්ථාරය නිරූපණය වෙනවා. මේ වගේ ප්‍රස්ථාරයක් වලට දීලා තියෙනවා. අපෙන් අහන්නේ මේ චලිතය වලට අදාළ නිවැරදි ප්‍රකාශය කුමක්ද කියලා. පළවෙනි ප්‍රකාශනයේ දීලා තියෙනවා A හා B වල ප්‍රවේග සමානයි කියලා. එතකොට ඔයාලට බැලුම් පේනවා A හා B වල ප්‍රවේග මේ අක්ෂයට කියොත් ප්‍රවේග සමාන වෙන්නේ නැහැ. එහෙනම් පළවෙනි ප්‍රකාශය වැරදි. දෙවෙනි ප්‍රකාශනයේ කියනවා A හා B වල ත්වරණ සමානයි කියලා. ත්වරණ සමාන වෙන්නක් විදිහක් නැහැ. ත්වරණය කියන්නේ අපි මේ ප්‍රවේග කාල ප්‍රස්ථාරය අනුක්‍රමණයෙන් ලබා ගන්න. එතකොට මේ ප්‍රස්ථාර දෙකේ අනුක්‍රමණ වෙනස් වෙනවා. එතකොට ත්වරණය සමාන වෙන්නේ නැහැ. එහෙනම් මේ ප්‍රකාශයත් වැරදි. තුන්වෙනි ප්‍රකාශය අහනවා A හි ත්වරණය B හි ත්වරණයට වඩා වැඩි කියලා. ඔයාලා දැන් දන්නවා ත්වරණය කියන්නේ ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. කාලය A හා B වල දෙන්නගේම එකම කාලය. හැබැයි A ගේ ප්‍රවේගය B ගේ ප්‍රවේගයට වඩා වැඩි.
එහෙනම් අනිවාර්යෙන් ප්‍රවේගය ඒකේ වැඩි කියන්නේ ඊට වඩා ත්වරණයක් වැඩි වෙන්න ඕන. එහෙනම් ඒකේ ත්වරණය ඊට වඩා වැඩි කියන ප්‍රකාශය මෙතනදී නිවැරදි වෙන්න ඕන. ඊගා ප්‍රකාශය දීලා තියෙන්නේ v වල ත්වරණය ඊට වඩා වැඩි කියලා. එක කොහොමවත් වැරදි. v වල ත්වරණය ඊට වඩා වැඩි වෙන්නේ නැහැ. v වල ප්‍රවේගය අඩුයි. එහෙනම් ත්වරණයත් අඩු වෙන්න ඕන. 14 වෙනි ප්‍රශ්නයට අදාළව නිවැරදි පිළිතුර වෙන්න ඕන. එහෙනම් 3 වන පිළිතුර. 15 වෙනි ප්‍රශ්නේ ඔයාලට දීලා තියෙනවා තත්පරයට මීටර් 30ක ප්‍රවේගයක් පැයට කිලෝමීටර් වලින් දක්වන්න කියලා. එතකොට තත්පරයට මීටර් 30 කියන අගය අපිට මේ විදිහට ලියන්න පුළුවන්. මේකේ තේරුම තමයි තත්පරයක් තුළදී මීටර් 30ක් ගමන් කරනවා කියන එක. එතකොට අපිට මේ ප්‍රකාශයෙන්ම මේ විදිහට ලියන්න පුළුවන්. මෙතන තත්පරයට මීටර් 30ක් වෙලා තියෙන මේ s කියන එක ඉහළට ගිහිල්ලා s ඍණ එකක් වෙලා තියෙනවා. එහෙනම් මේ ප්‍රකාශය අපිට මේ විදිහට ලියන්න පුළුවන්. අපෙන් අහන්නේ මේ තත්පරයට මීටර් 30 කියන එක පැයට කිලෝමීටර් කරාම කොච්චර අගයක් ලැබෙනවද කියලා. එහෙනම් අපි ඉස්සෙල්ලාම මේ මීටර් 30 කියන එක කිලෝමීටර් කරන්න නම් 30 1000ෙන් බෙදන්න ඕන. ඊට පස්සේ තත්පර අපි පැය බවට පත් කරන්න ඕන. ඉස්සෙල්ලාම අපි තත්පර මිනිත්තු බවට පත් කරන්න 60ෙන් බෙදනවා. ආපහු අපි පැය බවට පත් කරන්න අපි මේක ආපහු 60ෙන් බෙදන්න ඕන. එතකොට මේ විදිහේ ප්‍රකාශයක් අපිට ලියන්න පුළුවන්. එතකොට මේකේ අපිට මේ එක බෙදීම 60 ගුණ කිරීම 60 කියන එක උඩයට මාරු කරලා අපිට ලියන්න පුළුවන්. එතකොට මේ විදිහේ ප්‍රකාශයක් එනවා. මේ තියෙන්නේ පැයට කිලෝමීටර් බවට පත් කරාම ලැබෙන අගය. එහෙනම් මේ ප්‍රශ්නෙට අදාළව නිවැරදි පිළිතුර වෙන්න ඕන 3 වන පිළිතුර. අපි දැන් 16 වෙනි ප්‍රශ්නේ බලමු. 16 වෙනි ප්‍රශ්නේ ඔයාලට දීලා තියෙනවා එක්තරා මෝටර රථයක් තත්පරයට මීටර් 20ක ප්‍රවේගයකින් ගමන් කර තත්පර 10කදී ඒකාකාර ත්වරණයකින් ගමන් කර තත්පරයට මීටර් 40ක ප්‍රවේගයකට පත් වෙනවා. මෙම කාල සීමාවේදී මෝටර රථයේ ගමන් කළ දුර කොපමණද කියලා අහනවා. එතකොට දැන් මේකෙදී මෝටර රථයේ ගමන් කළ දුර කොපමණද කියලා අහද්දී ඔයාලට මතක් වෙන්න ඕන ඒකාකාර ත්වරණයේ යන අවස්ථාවක අපි විස්ථාපනය හොයන්න ගන්නේ මධ්‍යක ප්‍රවේගය වැඩි කිරීම කාලය කියන සමීකරණය. එතකොට මෙතන මේ දුර කියලා සඳහන් වෙන්නේ විස්ථාපනය තමයි. මේක සරල රේඛීය මාර්ගයක් හින්දා. එහෙනම් ඔයාලා ඉස්සෙල්ලාම ඒකාකාර ත්වරණයේ යන අවස්ථාවක දුර හොයන්න සමීකරණය දන්නවා දැන්. මෙතන දුර කියලා සඳහන් වෙන විස්ථාපනය මධ්‍යක ප්‍රවේගය ගුණ කිරීම කාලය වෙන්න ඕන. එහෙනම් ඉස්සෙල්ලාම ඔයාලා මධ්‍යක ප්‍රවේගය හොයන්න ඕන. මධ්‍යක ප්‍රවේගය අපිට හොයන්න පුළුවන් ආරම්භක ප්‍රවේගය සහ අවසාන ප්‍රවේගය එකතු කරලා දෙකෙන් බෙදලා එතනින් අපිට මධ්‍යක ප්‍රවේගය ලබා ගන්න පුළුවන්. එහෙනම් අපි මෙතන v1 ධන v2 බෙදීම 2 කියලා සැලකුවොත් මධ්‍යක ප්‍රවේගය හොයාගන්න පුළුවන්. එහෙනම් මේකේ ප්‍රවේග දෙක එකතුව වෙන්න ඕන 20 සහ 40. මේක දෙකෙන් බෙදලා අපිට මධ්‍යක ප්‍රවේගය හොයාගන්න පුළුවන්. එහෙනම් මෙතන අපිට පිළිතුරක් එනවා මධ්‍යක ප්‍රවේගයට. මෙතන එනවා 60 බෙදීම 2ක්. ඒ කියන්නේ මධ්‍යක ප්‍රවේගය එනවා තත්පරයට මීටර් 30ක් කියලා. මධ්‍යක ප්‍රවේගය හොයන්න හේතුව ඒකාකාර ත්වරණයේ යන හින්දා. දැන් අපිට මේකෙදි දුර හොයන්න පුළුවන්. දුර සමාන වෙනවා මධ්‍යක ප්‍රවේගය ගුණ කිරීම කාලයට. එහෙනම් මෙතන මධ්‍යක ප්‍රවේගය අපි හොයාගත්තා 30යි ms ඍණ 1 කාලය විදිහට අපිට මේක දීලා තියෙනවා තත්පර 10ක් කියලා. එහෙනම් කාලය වෙන්න ඕන තත්පර 10ක්. එතකොට මේ s ට මේ s ඍණ 1 කපලා දාන්න පුළුවන්. එහෙනම් අපිට දුර එනවා මීටර් 300ක් කියලා. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕන 4 වන පිළිතුර. 17 වෙනි ප්‍රශ්න වලින් අහනවා තත්පරයට මීටර් 10ක ප්‍රවේගයකින් ගමන් කරන යතුරුපැදියක් තිරිංග යොදා තත්පර 4කට පසු තත්පරයට මීටර් 2ක ප්‍රවේගයකට පත් වුණාලු යතුරුපැදිය මන්දනය කීයද කියලා අහනවා. එතකොට මන්දනය හොවත් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන ත්වරණය හොයන්න ඕන. ඍණ ත්වරණයක් තමයි අපි මන්දනයක් කියලා හඳුන්වන්නේ. හරි. එහෙනම් අපි ඉස්සෙල්ලාම ත්වරණය හොයමු. ත්වරණය වෙන සමීකරණ වල දැන් දන්නවා. ත්වරණය සමාන වෙනවා ප්‍රවේග වෙනස බෙදීම කාලය. එහෙනම් v2 ඍණ v1 බෙදීම කාලය t කියලා අපිට ගන්න පුළුවන්. එහෙනම් මෙතන අවසාන ප්‍රවේගය අපිට ගන්න වෙන්නේ තත්පරයට මීටර් 2 කියන අගය. එහෙනම් අවසාන ප්‍රවේගය තත්පරයට මීටර් 2යි ආරම්භක ප්‍රවේගය තත්පරයට මීටර් 10යි. කාලය විදිහට එතකොට මේක අපිට දීලා තියෙනවා තත්පර 4ක් කියලා. එහෙනම් කාලය වෙන්නේ තත්පර 4යි. එතකොට මේක සුළු කරාම අපිට පිළිතුරක් හම්බ වෙනවා. මෙතන 2 අඩු කිරීම 10 කියන්නේ
ඍණ 8යි. එහෙනම් ඍණ 8 බෙදීම 4 අපිට පිළිතුරක් එනවා ඍණ 2යි කියලා. ms ඍණ 2. මේ හේව්වේ අපි ත්වරණය. ඍණ ත්වරණයක් තමයි අපි මන්දනය කියලා හඳුන්වන්නේ. හැබැයි මන්දනය කියද්දී අපි මේ ඍණ ලකුණ අයින් කරලා ලියන්න ඕන. එහෙනම් ත්වරණය ඍණ 2යි නම් මන්දනය වෙන්න ඕන ධන 2ක්. එහෙනම් මන්දනය වෙන්නේ 2යි ms ඍණ 2. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕන 3 වන පිළිතුර. අපි දැන් 20 වෙනි ප්‍රශ්නේ බලමු. 20 වෙනි ප්‍රශ්න වලකින් අහනවා ගසකින් ගෙඩියක් වැඩිීමේදී ප්‍රවේගය සම්බන්ධ ප්‍රකාශ කිහිපයක් දීලා තියෙනවා. නිවැරදි ප්‍රකාශය අහන්න. පළවෙනි පිළිතුරේ දීලා තියෙනවා ප්‍රවේගය අඩු වේ කියලා. ගසකින් ගෙඩියක් වැඩිීමේදී ගුරුත්වය යටතේ වැටෙන්නේ කියන්නේ ත්වරණය ඒකාකාරයි. ප්‍රවේගය අඩු වෙන්නේ නැහැ. ත්වරණය ඒකාකාරී කියන්නේ ප්‍රවේගය ඒකාකාරීව වැඩි වෙන්න ඕන. ගුරුත්වජ ත්වරණය යටතේ වැටෙන්නේ ත්වරණය වෙනස් වෙන්නේ නැහැ. හැබැයි ප්‍රවේගය ඒකාකාරීව වැඩි වෙනවා. එහෙනම් 20 වෙනි ප්‍රශ්නයට අදාළව නිවැරදි පිළිතුර වෙන්නේ දෙවන පිළිතුර. 21 වෙනි ප්‍රශ්න වලට දීලා තියෙනවා විස්ථාපන කාල ප්‍රස්ථාර කිහිපයක්. මෙතනින් අහනවා විස්ථාපන කාල ප්‍රස්ථාරයක් විය නොහැක්කේ කුමක්ද කියලා. එතකොට මෙතනට අදාළව පිළිතුර වෙන්න ඕන 4 වෙනි පිළිතුර. එහෙනම් 21ට අදාළව 4 වෙනි පිළිතුර. 22 වෙනි ප්‍රශ්නේ අහනවා වේගය හා ප්‍රවේගය ඒකක මොනවද කියලා. මේකෙදිත් ඔයාලට ඒකක අමතක නම් සමීකරණ ඇසුරෙන් ගන්න පුළුවන්. වේගය කියන්නේ දුර බෙදීම කාලය. වේගය සමාන වෙනවා දුර බෙදීම කාලයට. මම සංකේත වලින් මෙතන සඳහන් කරනවා v කියන්නේ වේගය, d කියන්නේ දුර, t කියන්නේ කාලය. එතකොට අපිට වේගය එකක මෙතනින් හොයන්න පුළුවන්. දුර මීටර වලින් අපි ගන්නෙ කාලය තත්පර වලින්. එහෙනම් අපිට ඒකකයක් එනවා ms ඍණ 1 කියලා. මේ තියෙන්නේ වේගය ඒකක. ප්‍රවේගය එකක ගන්නත් අපිට පුළුවන් සමීකරණය ඇසුරෙන් වේගයට අදාළ සංකේතයක් v, ප්‍රවේගයටත් අපි සංකේතයේ විදිහට v සලකනවා. ප්‍රවේගය කියන්නේ විස්ථාපනය බෙදීම කාලය. විස්ථාපනය කියන්නේ අපි s අක්ෂරයෙන් සංකේත කරනවා කාලය t. විස්ථාපනයත් අපි මීටර වලින් මානින්නේ. එහෙනම් කාලය t වෙනුවට අපි මෙතන තත්පර ආදේශ කරන්න ඕනේ. එහෙනම් පිළිතුර එනවා ms ඍණ 1 කියලා. එහෙනම් වේගය සහ ප්‍රවේගය කියන රාශීන් දෙකේම ඒකක වෙන්න ඕන ms ඍණ 1. එතකොට එහෙම පිළිතුරක් තියෙන්නේ දෙවන පිළිතුර. ඊට පස්සේ අපි 23 වෙනි ප්‍රශ්න බලමු. ඒකේ වලට රූප සටහනක් දීලා තියෙනවා. මේකේ කියනවා ළමෙක් A ස්ථානයෙන් පිටත් වී B හරහා C ස්ථානයට පැමිණි ආකාරය දැක්වෙනවලු. ළමයා ගමන් කළ දුර හා විස්ථාපනය පිළිවෙලින් අහනවා. එතකොට මේකේ අපිට විස්ථාපනය මෙතන බැලුමටම හොයාගන්න පුළුවන්. රූප සටහන බැලුවාම විස්ථාපනය කියන්නේ ආරම්භක ස්ථානයත් අවසාන ස්ථානයත් අතර තියෙන කෙටිම දුර. එහෙම නැත්නම් සරල රේඛීය දුර. එතකොට මෙතන අපිට සරල රේඛීය දුර විදිහට මීටර් 50 මෙතන අගය දීලා තියෙනවා. එහෙනම් විස්ථාපනය වෙන්න ඕන මීටර් 50. හැබැයි දැන් අපි මේකේ දුර හොයද්දී A වලින් ඉඳන් B ට තියෙන දුර අපි දන්නවා මීටර් 40යි කියලා. හැබැයි B වලින් ඉඳන් C ට තියෙන දුර අපි දන්නේ නැහැ. ඒක තමයි මෙතන මේ x කියලා දක්වලා තියෙන්නේ. එහෙනම් අපි දුර හොයද්දී මේ මීටර් 40 සහ මේ x ගේ එකතුව තමයි ගන්න ඕන. එහෙනම් අපි ඉස්සෙල්ලා මේ x ට එන අගය හොයා ගන්න ඕන. එතකොට ඔයාලට පේනවා මේක ත්‍රිජුකෝණී ත්‍රිකෝණයක්. එහෙනම් අපිට මේකට පයිතගොරස් ප්‍රමේය දාන්න පුළුවන්. එහෙනම් අපිට මේකේ කර්ණයේ විදිහට මීටර් 50 දීලා තියෙනවා. එහෙනම් 50 වර්ගය සමාන වෙනවා 40 වර්ගය ධන x ගේ වර්ගයට. එතකොට මෙතන 50 වර්ගය වෙන්නේ 2500යි 40 වර්ගය 1600යි ධන x වර්ගය. එතකොට මෙතනින් අපිට 2500න් 1600ක් මේ පැත්තට ගෙනල්ලා අඩු කරන්න පුළුවන්. එතකොට අපිට එනවා x වර්ගය සමානයි 900යි කියලා. එහෙනම් අපිට x ට පිළිතුරක් ලබා ගන්න පුළුවන් වර්ගමූලය දාලා දෙපැත්තටම. එහෙනම් අපිට x ට පිළිතුරක් එනවා 30ක් කියලා. එහෙනම් මේකේ දුර අහද්දී A වලින් ඉඳන් B වලට සහ B වලින් ඉඳන් C වලට තියෙන දුර වෙන්න ඕන. එහෙනම් දුර සමාන වෙනවා AB ධන BC වල එකතුවට. AB දුර අපිට දීලා තියෙනවා මීටර 40යි කියලා. BC කියන්නේ මේ x අපි හොයාගත්තා මීටර 30යි කියලා. එහෙනම් දුර අපිට හම්බ වෙනවා 70ක්. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕන
දුර විදියට මීටර 70ක් සඳහන් වෙන්න ඕන. විස්ථාපනයේ විදියට මීටර 50ක් තියෙන්න ඕන. ඒ කියන්නේ තුන්වන පිළිතුර. 24 වෙනි ප්‍රශ්න වලකින් අහනවා ප්‍රවේගය හා කාලය ගුණිතයෙන් ලැබෙන රාශිය මොකක්ද කියලා. එතකොට ඔයාලා දන්නවා ප්‍රවේගය කියන්නේ විස්ථාපනය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. එහෙනම් අපිට සමීකරණයක් ලියන්න පුළුවන් සංකේත වලින් මෙතන මම ලියනවා ප්‍රවේගය සමානයි විස්ථාපනයේ බෙදීම කාලය. අපෙන් අහන්නේ ප්‍රවේගය සහ කාලයේ ගුණිතයෙන් අපිට මොකක්ද හම්බ වෙන රාශිය කියලා. මෙතන හරස් ගුණ කරාම අපිට හම්බ වෙනවා vt සමානයි s කියලා ප්‍රකාශයක්. මෙතන s කියන්නේ විස්ථාපනය. එහෙනම් ප්‍රවේගය v කියන්නේ ප්‍රවේගය t කියන්නේ කාලය. එහෙනම් ප්‍රවේගය සහ කාලයේ ගුණිතයෙන් අපිට හම්බ වෙන්නේ විස්ථාපනය. එහෙනම් මෙතන පිළිතුරු දීලා තියෙනවා පළවෙනි පිළිතුර ත්වරණයෙන් ලැබේ, දෙවෙනි පිළිතුර විස්ථාපනය ලැබේ, තුන්වෙනි පිළිතුර වේගය ලැබේ කියලා තියෙන්නේ. ඔයාලා දැන් දන්නවා ප්‍රවේගය සහ කාලයේ ගුණිතයෙන් අපිට විස්ථාපනය ලැබෙන්නේ. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕන දෙවන පිළිතුර. 25 වෙනි ප්‍රශ්න වලක දීලා තියෙනවා පැයට කිලෝමීටර් 2 කියන අගය තත්පරයට මීටර වලින් ප්‍රකාශ කරන්න කියලා. ඒ පිළිතුර තමයි අහන්නේ. එතකොට අපිට මේකේ පැයට කිලෝමීටර් 2 කියන අගය තත්පරයට මීටර කරන්න පුළුවන්. මේ ප්‍රකාශය අපිට ලියන්න පුළුවන් මේ විදිහට. කිලෝමීටර් 2 මෙතන h ඍණ එකක් වෙලා තියෙන්නේ මේ පල්ලෙහා තිබ්බ පැය කියන එක ඉහළට යද්දි තමයි පැයට කිලෝමීටර් 2 කියන්නේ. එහෙනම් මේ ප්‍රකාශය අපිට මේ විදිහට ලියන්න පුළුවන්. දැන් මේක තත්පරයට මීටර බවට හරවන්න තියෙන්නේ. එතකොට කිලෝමීටර් මීටර කරන්න අපි 1000න් වැඩි කරන්න ඕන. ඊට පස්සේ පහළ තියෙනවා පැය. අපෙන් අහන්නේ මේ පැයට කිලෝමීටර කියන අගය තත්පරයට මීටර කරන්න කියලා. එහෙනම් ඉස්සෙල්ලාම අපි පැය කියන එක 60න් ගුණ කරන්න ඕන මිනිත්තු බවට පත් කරගන්න. ඊට පස්සේ ආපහු පාරක් අපි 60න් ගුණ කරා නම් අපිට තත්පර බවට පත් කරගන්න පුළුවන්. එහෙනම් අපිට පිළිතුරක් හම්බ වෙනවා මේ විදිහට. එතකොට ප්‍රකාශය දීලා තියෙන පැයට කිලෝමීටර් 2 කියලා. මේක තත්පරයට මීටර බවට හරවන්න නම් අපි ඉස්සෙල්ලාම කිලෝමීටර් 2 මීටර බවට පත් කරගන්න ඕන. පැය තත්පර බවට පත් කරගන්න ඕන. එතකොට අපිට තත්පරයට මීටර කියලා මේ විදිහට ප්‍රකාශයක් ගන්න පුළුවන්. එතකොට ඔයාලට දීලා තියෙන පිළිතුරු වලින් පළවෙනි පිළිතුර කොහොමද වැරදි කියලා ඔයාලට පේනවා. ඒක 1000 තියෙන්නේ පහලින් 1000 ඉහළට එන්න ඕන. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕන දෙවන පිළිතුර. 26 වෙනි ප්‍රශ්න වලට දීලා තියෙනවා මේ විදිහේ ප්‍රස්තාරයක්. කාලයත් සමග දුර වෙනස් වන ආකාරය. එතකොට මේක ඔයාලට දීලා තියෙනවා A සහ B කියලා අවස්ථා දෙකක්. අපෙන් අහන්නේ මේ අවස්ථා දෙක පිළිබඳව සත්‍ය ප්‍රකාශය මොකක්ද? නැත්නම් මේ A හා B අතර A හා B ප්‍රස්තාර අතර තියෙන වෙනස මොකක්ද කියලා අහන්නේ. එතකොට පළවෙනි ප්‍රකාශයේ දීලා තියෙනවා A හි වේගය B වලට වඩා වැඩි කියලා. දෙවෙනි ප්‍රකාශයේ දීලා තියෙනවා B හි වේගය A වලට වඩා වැඩි කියලා. තුන්වෙනි ප්‍රකාශයේ දීලා තියෙනවා A හා B වලදී වේග සමානයි කියලා. හතරවෙනි ප්‍රකාශයේ දීලා තියෙනවා ප්‍රස්ථාර ඇසුරෙන් වේගය පිළිබඳව තොරතුරක් ගත නොහැක කියලා. එතකොට ඔයාලට මේ ප්‍රස්ථාර දෙක බැලුවාම මේ A සහ B වස්තුන් දෙකට අදාළව බැලුවාම පේනවා A කියන වස්තුව මේ පැත්තට බැලුවොත් වැඩි දුරක් ගිහිල්ලා තියෙනවා. හැබැයි ගත වෙන කාලය ගොඩක් අඩුයි. ගත වෙලා තියෙන කාලය අඩුයි. හැබැයි B කියන වස්තුව වැඩි කාලයකදී අඩු දුරක් තමයි ගිහිල්ලා තියෙන්නේ. අපි මේ A කියන වස්තුවට අදාළව මේ පැත්තට යා කරොත් මෙතන වැඩි දුරක් පාරට පේනවා. ඉදිරියට යද්දී දුර වැඩි වෙනවා. ඒත් එක්කම මේ පැත්තට අපිට යා කරොත් හම් වෙනවා ඒ වස්තුවට ඒ දුර යාමට ගත වුණ කාලය. B වස්තුවටත් අපි මේ විදිහට බැලුවොත් මේ පැත්තෙන් ඔයාලට පේනවා දුර අඩු වෙලා හැබැයි Aට වඩා මේ පැත්තට යා කරොත් කාලය වැඩි වෙලා. අපි මෙතන T1 මෙතන T2 කියලා සැලකමු. හරි. දැන් ඔයාලට එතකොට පේනවා A වස්තුව වැඩි දුරක් ගිහිල්ලා තියෙනවා හැබැයි ගත වෙලා තියෙන කාලය අඩුයි. B වස්තුව වැඩි කාලයක් තුල ගිහිල්ලා තියෙන දුර ප්‍රමාණය අඩුයි. අපි A වස්තුව ගමන් කරපු දුර D1 B වස්තුව ගමන් කරපු දුර D2 කියලා සැලකමු. අපිට දැන් මේ ඇසුරෙන් වේගය පිළිබඳව මේ දෙන්නාගේ වේගය එක්ක තියෙන වෙනස පිළිබඳව නිගමනයකට එන්න පුළුවන්. ඔයාලා දන්නවා වේගය කියන්නේ දුර බෙදීම කාලය. වේගය කියන්නේ දුර බෙදීම කාලය. දැන් ඔයාලට මෙතන පේනවා මේ වස්තුව වැඩි දුරක් ගිහිල්ලා අඩු කාලයක. එහෙනම් මෙතනට වේගය පළවෙනි එක නාගේ. A වස්තුවේ වේගය B වස්තුවේ වේගයට වඩා වැඩි වෙන්න ඕන. හේතුව දැන් B කියන වස්තුවේ දුර කාලයෙන් බෙදුවොත්
අඩු දුරක් වැඩි කාලයකින් බෙදෙනවා. එතකොට වේගය අඩු වෙනවා. හැබැයි A කියන එක්කනාගේ වැඩි දුරක් අඩු කාලයකින් බෙදෙනවා. එහෙනම් අනිවාර්යෙන් v ට එන අගය වැඩි වෙන්න ඕනේ. ඒ කියන්නේ වේගය වැඩි වෙන්න ඕනේ. එහෙනම් මෙතන අනිවාර්යයෙන්ම A වස්තුවේ වේගය B වස්තුවේ වේගයට වඩා වැඩි වීමක් සිද්ධ වෙන්න ඕනේ. එතකොට මේකේ දීලා තියෙන ප්‍රකාශ වලින් ඔයාලට පේනවා පළවෙනි ප්‍රකාශය අපිට දීලා තියෙනවා A හි වේගය B වලට වඩා වැඩි කියලා. එහෙනම් මේ ප්‍රකාශය නිවැරදි වෙන්න ඕනේ. A වැඩි දුරක් ගිහිල්ලා තියෙන අඩු කාලයකදී එහෙනම් අඩු කාලයකින් වැඩි දුරක් යනවා කියන්නේ අනිවාර්යයෙන්ම වේගය වැඩි වෙන්න ඕනේ. එහෙනම් නිවැරදි ප්‍රකාශය වෙන්නේ පළමුවන ප්‍රකාශය. 27 වෙනි ප්‍රශ්නේත් ඔයාලගෙන් අහන්නේ මේ ප්‍රස්තාරය ඇසුරෙන්මයි. මේකේ අහනවා මේ ප්‍රස්තාරය ඇසුරෙන් ලබා ගන්න පුළුවන් රාශිය මොකක්ද කියලා. අපි දැන් කලින් ප්‍රශ්නේ සාකච්ඡා කරා මේක. එහෙනම් එතනින්ම ඔයාලා දන්නවා මේ තියෙන දුරකාල ප්‍රස්තාරය අනුක්‍රමණයෙන් අපිට වේගය ලබා ගන්න පුළුවන්. එහෙනම් මෙතන දීලා තියෙන පිළිතුරු වලින් ලබාගත හැකි රාශිය වෙන්න ඕන වේගය. ඒ කියන්නේ දෙවන පිළිතුර. 27 වෙනි ප්‍රශ්නයට නිවැරදි පිළිතුර වෙන්නේ දෙවන පිළිතුර. අපි දැන් 28 වෙනි ප්‍රශ්නේ බලමු. 28 වෙනි ප්‍රශ්නේ වලට දීලා තියෙනවා ළමයෙක් A සිට B දක්වා මීටර 60ක් ගමන් කර නැවත ආපසු හැරි මීටර 20ක දුරක් C දක්වා ගමන් කරයි. ළමයා ගමන් කළ මුළු දුර කීයද කියලා අහනවා. එතකොට අපිට රූප සටහනක් දීලා තියෙනවා. A වල ඉඳන් B වලට තියෙන දුර වලට දීලා තියෙනවා මේ ළමයා ගමන් කරනවා මීටර 60ක්. ආපහු මේ මාර්ගය ඔස්සේම ප්‍රතිවිරුද්ධ දිශාවට එනවලු මීටර් 20ක දුරක්. එතකොට එයා C කියන ස්ථානයකට තමයි පැමිණිලා තියෙන්නේ. හරි ඉස්සෙල්ලාම අපෙන් අහන්නේ මේ ළමයා ගමන් කරපු මුළු දුර කීයද කියලා. එහෙනම් මුළු දුර ගන්න නම් ඔයාලා මේ දිශාවට ගමන් කරපු මීටර් 60 සහ ආපහු ප්‍රතිවිරුද්ධ දිශාවට ගමන් කරපු මීටර් 20 කියන අගයන් දෙකම එකතු කරන්න ඕනේ. එතකොට තමයි අපිට දුර හම්බ වෙන්නේ. එහෙනම් දුර කියන එක අපිට ගන්න පුළුවන් ඉදිරියට ගමන් කරපු මීටර් 60 සහ ආපහු මේ B වල ඉඳන් C වලට ආවා මීටර් 20ක්. එහෙනම් දුර වෙන්න ඕන මේ දෙක එකතුව මීටර් 80ක්. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕන තුන්වන පිළිතුර. 29 වන ප්‍රශ්නේත් ඔයාලගෙන් අහන්නේ මේ රූප සටහන ඇසුරෙන්මයි ළමයාගේ විස්ථාපනය කීයද කියලා අහනවා. අපි මේ වගේ ගානක් කලිනුත් හැදුවා. දැන් ඔයාලා දන්නවා මේ වගේ රූප සටහනක් දුන්නාම විස්ථාපනය හොයාගන්න. එතකොට අපි විස්ථාපනය කියන්නේ ආරම්භක පිහිටුමයි අවසාන පිහිටුමයි අතර දුර. මෙයා පටන් ගත්ත A කියන ස්ථානයේ දැන් ඉන්නේ C කියන තැන. අපි ඒ දුර x කියලා නම් කරමු. එහෙනම් මෙන්න මේ x කියන දුර හොයාගත්තා නම් අපිට ඒකෙන් හම්බ වෙනවා විස්ථාපනය. මේ වගේ අවස්ථාවක විස්ථාපන වලට හොයන්න පුළුවන් ඉදිරියට ගමන් කරපු දුරෙන් ආපහු ප්‍රතිවිරුද්ධ දිශාවට ඒ මාර්ගය ඔස්සේම ප්‍රතිවිරුද්ධ දිශාවට ආපු දුර අඩු කරලා. එහෙනම් මීටර 60න් ආපහු ප්‍රතිවිරුද්ධ දිශාවට එම මාර්ගයමයි ආවේ. එහෙනම් ඒ දුර අපිට අඩු කරන්න පුළුවන් මීටර 20ක් අඩු කරන්න පුළුවන්. එහෙනම් අපිට විස්ථාපනයක් එනවා මීටර 40යි. එහෙනම් ඒ වල ඉඳන් C වලට තියෙන දුර වෙන්න ඕන මීටර 40ක්. එහෙනම් ළමයාගේ විස්ථාපනය කීයද කියලා අහනවා. මේකේ හතරවෙනි පිළිතුර තමයි මීටර 40 සඳහන් වෙන්නේ. එහෙනම් නිවැරදි පිළිතුර හතරවන පිළිතුර. අපි දැන් 30 වෙනි ප්‍රශ්නේ බලමු. 30 වෙනි ප්‍රශ්න වලට දීලා තියෙනවා ඔබ ගලක් සිරස්ව ඉහළට විසිකල විට එය නැවත විසිකල වේගයෙන්ම පොළොව මතට පතිත වේ. මේ චලිතය පෙන්වන්නේ කිනම් ප්‍රස්ථාරයෙන්ද කියලා අහනවා. එතකොට ඔයාලා මෙතන පළවෙනි ප්‍රස්ථාරය දිහා බැලුවම පේනවා එතන වේගය නියත අගයක තියෙන්නේ. හැබැයි කාලය වෙනස් වෙලා තියෙනවා. වේගය නියත වෙලා කාලය වෙනස් වෙලා තියෙනවා. හැබැයි දැන් මේකේ අපිට නිශ්චලතාවයෙන් ඉන්නවා කියලා නෑ. එහෙනම් වේගය නියත වෙන්න බෑ. කාලය වෙනස් වෙද්දී වේගයත් වෙනස් වෙන්න ඕන. එහෙනම් පළවෙනි ප්‍රස්ථාරය මෙතන නිවැරදි ප්‍රස්ථාරයක් නෙවෙයි. දෙවෙනි ප්‍රස්ථාරයේ වෙනවා ඔයාලට කාලය නියත වෙද්දී වේගය වෙනස් වෙලා තියෙනවා. එතකොට කාලය නියත වෙද්දී වේගය වෙනස් වෙන්නත් බෑ. වේගය වෙනස් වෙනවා නම් ඒ අවස්ථාවට අනුරූපව කාලය වෙනස් වෙන්නත් ඕන. ඊට පස්සේ මේකේ අපි හතරවෙනි ප්‍රස්ථාරය බැලුවොත් මේ හතරවෙනි ප්‍රස්ථාරයේ තියෙන්නේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයක්. හේතුව දිශාව වෙනස් වෙලා තියෙනවා. ඉහළට විසිකරලා ආපහු පහළට වැටෙද්දී ප්‍රස්ථාරය ඍණ දිශාවට ඇවිල්ලා තියෙනවා. හැබැයි එහෙම ඉන්නේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයක. එහෙනම් මේක හතරවෙනි ප්‍රස්ථාරයක් නිවැරදි ප්‍රස්ථාරයක් නෙවෙයි. තුන්වෙනි ප්‍රස්ථාරය දිහා ඔයාලට බැලුවම පේනවා ආපහු ඇවිල්ලා තියෙනවා. හැබැයි ඍණ දිශාවට පැමිණිලා නැහැ. එහෙනම් ඉහළට ගමන් ගත්ත වේගය සහ ඒ සඳහා ගත වුණ කාලය සහ
පහළට ගමන් කිරීමට ගත වෙලා තියෙන කාලය ඔයාලට පේනවා ඒ හරි මැද ලක්ෂයකින් මේක බෙදෙනවා සමාන කොටස් දෙකකට. එහෙනම් මෙතන නිවැරදි ප්‍රස්ථාරය වෙන්න ඕන 3 වන ප්‍රස්ථාරය. හරි දැන් අපි ඔයාලගේ කෙටි ප්‍රශ්න තිය සාකච්ඡා කරා. දැන් තියෙනවා ව්‍යුහගත රචනා ප්‍රශ්න කිහිපයක්. අපි ඉස්සෙල්ලම පළවෙනි ව්‍යුහගත රචනා ප්‍රශ්න බලමු. ඒක ඔයාලට දීලා තියෙනවා සරල රේඛීය මාර්ගයක් දිගේ වස්තුවක් චලනය වී ඇති ආකාරය. එතකොට මේක දීලා තියෙනවා කාලය දෙක විස්ථාපනය වෙනස් වෙන විදිය තමයි මේ වර්ගයේ දක්වලා තියෙන්නේ. පළවෙනි ප්‍රශ්න වලකින් අහනවා විස්ථාපනය මනින සම්මත ඒකකය කුමක්ද කියලා. විස්ථාපනය කියන්නේ ස්ථාන දෙකක් අතර පවතින කෙටිම දුර. එතකොට අපි දුරක් මනින්නේ මීටර වලින්, එහෙනම් විස්ථාපනය මනින්නේ මීටර වලින්. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ ඔයාලගෙන් අහනවා මේ චලිතයට අදාළ විස්ථාපන කාල ප්‍රස්ථාරය අදින්න කියලා කියන්නේ. එතකොට ඔයාලට මෙතන පේනවා විස්ථාපන කාල ප්‍රස්ථාරය ඇදලා තියෙනවා. මේකෙදි කාලයේ බිඳුවක් වෙද්දී විස්ථාපනයේ බිඳුව එන අනිවාර්යෙන් බිඳුවෙන් පටන් ගන්න ඕන. ඊට පස්සේ කාලයේ තත්පර එකක් වෙද්දී විස්ථාපනයේ දෙකක් වෙලා මේ විදිහට ඒකාකාර ප්‍රවේගයකින් තමයි ගිහිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ හැම තත්පරයකදීම විස්ථාපනයේ වැඩිවීම එකම අගයක් වෙලා තියෙන්නේ. පළවෙනි තත්පරයේ විස්ථාපනය 2යි, දෙවෙනි තත්පරයේදී විස්ථාපනය 4යි. විස්ථාපනයේ වැඩිවීම 2යි. ඊට පස්සේ මේකේ කාලයේ තත්පර 3ක් වෙද්දී උපරිම විස්ථාපනයක් ලබා ගන්නවා මීටර් 6ක. ඊට පස්සේ හතරවෙනි තත්පරයේදී විස්ථාපනය මීටර් 4ක් වෙලා. ඒ කියන්නේ අනිවාර්යෙන් මේ වස්තුව දැන් ආපහු ප්‍රතිවිරුද්ධ දිශාවට තමයි චලිත වෙන්නේ. මේ තියෙන ඉදිරි දිශාවට ඒකාකාර ප්‍රවේගය දැන් ආපහු විස්ථාපනය අඩු වෙනවා කියන්නේ ප්‍රතිවිරුද්ධ දිශාවට ගමන් කරන්න පටන් ගන්න තියෙනවා. ඒ කියන්නේ ප්‍රතිවිරුද්ධ දිශාවට දැන් ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරන්නේ. තුන්වෙනි තත්පරයේදී විස්ථාපනය 6යි, හතරවෙනි තත්පරයේදී විස්ථාපනය 4යි. විස්ථාපනය අඩු වීම මීටර 2යි. පස්වෙනි තත්පරයට ගියාම විස්ථාපනය 2යි. එතනත් විස්ථාපනය අඩු වීම වෙලා තියෙන මීටර 2යි. එහෙනම් ඒකාකාර ප්‍රවේගයෙන් තමයි ප්‍රතිවිරුද්ධ දිශාවටත් එන්නේ. එහෙනම් මේ වගේ විස්ථාපන කාල ප්‍රස්ථාරයක් තමයි ඔයාලා දෙවෙනි ප්‍රශ්නයට අදාළව නිරූපණය කරන්න ඕන. හරි ඊට පස්සේ අපි තුන්වෙනි ප්‍රශ්නේ බලමු. තුන්වෙනි ප්‍රශ්න වලකින් අහනවා මේ වස්තුව ලබාගෙන තියෙන උපරිම ප්‍රවේගය කොච්චරද කියලා. එතකොට අපිට විස්ථාපන කාල ප්‍රස්ථාරයේ අනුක්‍රමණයේ ප්‍රවේගය ලබා ගන්න පුළුවන්. එහෙනම් අපිට y අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස x අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනසින් බෙදුවොත් ප්‍රවේගය ලබා ගන්න පුළුවන්. එහෙනම් අපි අනුක්‍රමණයට ප්‍රකාශනයක් ලියුවොත් අනුක්‍රමණය සමාන වෙනවා මෙතනදී y අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස. ඒ කියන්නේ 6 අඩු කිරීම බිඳුව කියලා අපිට ගන්න පුළුවන්. x අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනසත් එතකොට අපිට ගන්න පුළුවන් 3 අඩු කිරීම බිඳුව කියලා. එහෙනම් අපිට මෙතන පිළිතුරක් ගන්න පුළුවන් අනුක්‍රමණය මේ අගයන් සුළු කරාම 2ක් කියලා. අනුක්‍රමණය 2යි කියන්නේ අපිට අනුක්‍රමණයෙන් හම්බ වෙන්නේ ප්‍රවේගය. එහෙනම් අපිට ප්‍රවේගය ලියන්න පුළුවන්. මෙතන ඒකකයක් එක්කම වල සඳහන් කරන්න ඕන තත්පරයට මීටර් 2යි කියලා. ඊගොල්ලෝ ප්‍රශ්න වලගෙන් අහනවා මෙම චලිතයට අදාළ වස්තුව ගමන් කරපු මුළු දුර කීයද කියලා. මුළු දුර ගණිත ඔයාලට පේනවා මෙතන බිඳුවෙන් පටන් අරන් ඉදිරි දිශාවට ඒකාකාර ප්‍රවේගයෙන් ගිහිල්ලා උපරිම විස්ථාපනයක් ලබාගෙන තියෙනවා මීටර් 6ක. ඊට පස්සේ ආපහු මේ වස්තුව ප්‍රතිවිරුද්ධ දිශාවට ඒකාකාර ප්‍රවේගයෙන් පැමිණෙනවා. දැන් මෙතන බිඳුවේ ඉඳන් මෙතනට ගමන් කරා දුර මීටර් 6ක්. ආපහු ඔයාලට පේනවා මෙතන ඉඳන් බිඳුවටම ඇවිල්ලා. ඒ කියන්නේ 6 ඉඳන් බිඳුවට ආපහු ඇවිල්ලා. එහෙනම් ප්‍රතිවිරුද්ධ දිශාවටත් මෙයා මීටර් 6ක් එන්න ඕන. එහෙනම් ඉදිරි දිශාවට ගියපු මීටර් 6යි, ආපසු දිශාවටත් ආවා මීටර් 6ක්. එහෙනම් ගමන් කරපු මුළු දුර වෙන්න ඕන මේ දුරවල් දෙක එකතු. ඒ කියන්නේ මීටර් 12ක් තමයි මේ චලිතයට අදාළව ගමන් කරලා තියෙන මුළු දුර වෙන්නේ. ඊළඟට පස්වෙනි ප්‍රශ්න වලකින් අහනවා මේම චලිතයට අදාළ දුර කාල ප්‍රස්ථාරය අදින්න කියලා. එතකොට ඔයාලා දන්නවා දුර කියන්නේ අදිශ රාශියක්. මෙතන අපි විස්ථාපන කාල ප්‍රස්ථාරය හදලා තියෙනවා. ඉදිරි දිශාවට ඒකාකාර ප්‍රවේගයෙන් මීටර් 6ක විස්ථාපනයක් ලබා ගන්නවා. ආපහු ප්‍රතිවිරුද්ධ දිශාවට ඊට පස්සේ මේ වස්තුව පැමිණෙනවා. මේ තියෙන විස්ථාපන කාල ප්‍රස්ථාරය. මේකට අනුරූපව අපි දුර කාල ප්‍රස්ථාරයක් අදිද්දී ඉස්සලම මේකේ ඔයාලට පේනවා බිඳුවේ ඉඳන් පටන්ගෙන මීටර් 6ක විස්ථාපනයක් ලබාගෙන තියෙනවා.
ඒ අවස්ථාවේදී කාලය තත්පර 3යි. එහෙනම් පළවෙනි අවස්ථාවට අදාළව මෙතන ඔයාලට පේනවා කාලය තත්පර 3ේදී දුර මීටර් 6ක් වෙනකන් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ විස්ථාපන කාල ප්‍රස්ථාරය ප්‍රතිවිරුද්ධ දිශාවට ඒකාකාර ප්‍රවේගයෙන් මීටර් 6ක දුරක් මෙතනදී පැමිණලා තියෙනවා. හැබැයි විස්ථාපනයේ දෛශිකයක් වුණාට දුර කියන්නේ අදිශ රාශියක්. ඒ හින්දා අපි දුර කාල ප්‍රස්ථාරය අදිද්දී මේ ප්‍රතිවිරුද්ධ දිශාවට ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරපු විස්ථාපනය දුර කාල ප්‍රස්ථාරයකදී අපි දිශාව මාරු කිරීමට අවශ්‍යතාවයක් නැහැ. හේතුව දුර කියන්නේ අදිශ රාශියක්. අපි දිශාව ගැන සැලකිලිමත් බවක් දක්වන්න ඕන නැහැ. එහෙනම් ඔයාලට පේනවා ප්‍රතිවිරුද්ධ දිශාවට මේ වස්තුව මීටර 6ක් තමයි ගමන් කරලා තියෙන්නේ. 6 ඉඳන් බිඳුවට ආව කියන්නේ මීටර 6ක් ප්‍රතිවිරුද්ධ දිශාවට ඇවිල්ලා තියෙනවා. එහෙනම් ඒ අවස්ථාවේදී කාලය වෙලා තියෙන්නේ තත්පර 6යි 3 ඉඳන් 6 දක්වා. එහෙනම් ඔයාලා මෙතනක් පේනවා තත්පර 3 ඉඳන් 6 දක්වා මේ වස්තුව තවත් මීටර 6ක දුරක් චලිත වෙලා තියෙනවා. ඒ කියන්නේ මෙතනට එද්දී දුර දැන් මෙතන 6යි තව 6ක් ආවම දුර මීටර 12ක් වෙන්න ඕන. මේකෙදි දිශා මාරු නොකිරීමට හේතුව දුර කියන්නේ අදිශ රාශියක්. මේකෙදි දුර ගැන අපි සලකලා බලන්න ඕන හේතුව විස්ථාපනය කියන්නේ දෛශිකයක්. එනම් හැබැයි මේක දුර කාල ප්‍රස්ථාරයක් බවට හරවද්දී දිශාව පිළිබඳ සැලකිලිමත් වෙන්න ඕන නැහැ. එහෙනම් ඔයාලා අදින්න ඕන දුර කාල ප්‍රස්ථාරය මේ වගේ ප්‍රස්ථාරයක් වෙන්න ඕන. අවසාන කොටස ඔයාලගෙන් අහනවා එකේදී දුර හා විස්ථාපනය අතර වෙනස කුමක්ද කියලා. එතකොට දැන් අපි මේ ප්‍රස්ථාර දෙක අදිද්දිත් ඔයාලට මම පැහැදිලි කරා දුර සහ විස්ථාපනය අතර තියෙන වෙනස තමයි දුර කියන්නේ අදිශ රාශියක්. ඒ කියන්නේ දුරට තියෙන විශාලත්වයක් විතරයි දිශාවක් සලකන්නේ නැහැ. හැබැයි විස්ථාපනය දෛශික රාශියක්. ඒ කියන්නේ විශාලත්වයට අමතරව දිශාවකුත් තියෙනවා. එහෙනම් දුර සහ විස්ථාපනය අතර තියෙන ප්‍රධාන වෙනස තමයි දුර කියන්නේ අදිශ රාශියක්, විස්ථාපනය කියන්නේ දෛශික රාශියක්. එහෙනම් ඔයාලා වෙනස විදිහට ඒ කරුණ සඳහන් කරන්න ඕන. හරි. දැන් අපි දෙවෙනි ව්‍යුහගත ප්‍රශ්නේ බලමු. ඒක ඔයාලට කොටස් දෙකක් තියෙනවා. ඒ කොටසේ වගුවක් දීලා තියෙනවා. මේ වගුව සම්පූර්ණ කරන්න තියෙනවා. හරි. ඒතකොට ඉස්සරහම අපි බලමු පළවෙනියට මේකේ දීලා තියෙනවා අපිට ප්‍රවේගය. රාශිය විදිහට ප්‍රවේගය දීලා තියෙනවා. සම්මත සංකේතයේ v. මෙතන අහනවා ප්‍රවේගයේ සම්මත ඒකකය. අපි කලින් කෙටි ප්‍රශ්න සාකච්ඡා කරද්දී ඒකක ගත්තා. එහෙනම් සම්මත ඒකකය වෙන්න ඕන ප්‍රවේගයේ ms ඍණ 1. ඊට පස්සේ මෙතන අහනවා දෛශික රාශියක්ද අදිශ රාශියක්ද කියලා. ප්‍රවේගය කියන්නේ විශාලත්වයක් සහ දිශාවක් සහිත රාශියක්. එහෙනම් මෙතන ප්‍රවේගයට ඔයාලා ලියන්න ඕන දෛශික රාශියක් කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන සංකේතය දීලා තියෙනවා a කියලා. සම්මත ඒකකය ms ඍණ 2. සංකේතය a වලින් අපි දක්වන්නේ භෞතික රාශිය තමයි ත්වරණය. එහෙනම් ඔයාලා මෙතන සඳහන් කරන්න ඕන ත්වරණය. ඊට පස්සේ මෙතන අහනවා දෛශික රාශියක්ද අදිශ රාශියක්ද කියලා. ත්වරණය කියන්නේ විශාලත්වයක් සහ දිශාවක් සහිත රාශියක්. එහෙනම් මෙතනත් ඔයාලා දෛශික රාශියක් කියලා සඳහන් කරන්න ඕන. හරි. ඊට පස්සේ තුන්වෙනියට දීලා තියෙනවා විස්ථාපනය. සංකේතයේ විදිහට s අක්ෂරය දීලා තියෙනවා. විස්ථාපනය මානික සම්මත ඒකකය වෙන්නේ මීටර. ඊට පස්සේ අපිට දීලා තියෙනවා දුර. සංකේතයේ d සම්මත ඒකකය මීටර. මෙතන ඔයාලා දක්වන්න ඕන දුර කියන්නේ විශාලත්වයක් පමණක් තියෙන භෞතික රාශියක්. ඒ කියන්නේ අදිශ රාශියක්. හරි. එතකොට මේ විදිහට තමයි ඔයාලා වගුව සම්පූර්ණ කරන්න ඕන. ප්‍රවේගයේ ඒකක ms ඍණ 1. ඒ වගේම දෛශික රාශියක්. මෙතන සංකේතයේ a වලින් දක්වන්නේ ත්වරණයක් දෛශික රාශියක්. තුන්වෙනියට විස්ථාපනයේ ඒකක ඔයාලගෙන් අහන්නේ විස්ථාපනයේ ඒකක මීටර. දුර කියන්නේ අදිශ රාශියක්. මේ විදිහට තමයි වගුව සම්පූර්ණ කරන්න ඕන. හරි. දැන් අපි පළවෙනි ප්‍රශ්නේ කතා කරා. දෙවෙනි ප්‍රශ්නේ ඒ කොටසත් හරි. දැන් අපි b කොටස බලමු. දෙවෙනි ප්‍රශ්නේ b කොටස වලට දීලා තියෙනවා නිශ්චලතාවයෙන් චලිතය ආරම්භ කරන වස්තුවක් සරල රේඛීය මාර්ගයක් දිගේ තත්පර වර්ගයට මීටර 2ක ඒකාකාරකරණයකින් තත්පර 6ක් චලිත වී එහිදී ලබා ගන්නා ප්‍රවේගයෙන් ඒකාකාර තවත් තත්පර 6ක් චලිත වෙලා අවසානයේදී ඒකාකාර මන්දනයකට භාජනය වී තත්පර 3කදී නිශ්චලතාවයට පත් වෙනවා. පළවෙනි ප්‍රශ්න වලට කියනවා මේ චලිතය නිරූපණය කරන ප්‍රවේග කාල ප්‍රස්ථාරය අඳින්න කියලා. එතකොට දැන් ඔයාලා ප්‍රවේග කාල ප්‍රස්ථාරයක ඒකාකාර ත්වරණය සහ ඒකාකාර ප්‍රවේගය සහ ඒකාකාර මන්දනය නිරූපණය කරන ආකාරය මතක නම් මේ ප්‍රස්ථාරය වලට අඳින්න පුළුවන්. ඉස්සෙල්ලාම අපිට කියනවා තත්පර වර්ගයට මීටර 2ක ඒකාකාරකරණයකින්
මේ වස්තුව චලිත වෙලා තත්පර 6ක් තුල ප්‍රවේගයක් ලබා ගන්නවලු. අපිට මේ ප්‍රවේගය අගේ දීලා නැහැ. එහෙනම් අපි මෙතන v කියලා දානවා. මේ අවස්ථාවේදී ත්වරණය තත්පර වර්ගයට මීටර 2යි. ඊට පස්සේ කියනවා තවත් තත්පර 6ක් ඒකාකාර ප්‍රවේගයෙන්. ඒ කියන්නේ මේ අවස්ථාවේදී ලබාගෙන තියෙන ප්‍රවේගයෙන්ම චලිත වෙනවලු තවත් තත්පර 6ක්. එහෙනම් මේ ප්‍රවේගයෙන්ම චලිත වෙනවලු තවත් තත්පර 6ක්. එහෙනම් ඔයාලා මෙතන සඳහන් වෙන්න ඕන මෙතන ඉඳන් තත්පර 6ක් ගියාම මෙතන අගේ වෙන්න ඕන 12. එහෙනම් මෙතන ඔයාලා කාල විදිහට 12 සඳහන් කරන්න ඕන. ඊට පස්සේ කියනවා තත්පර 3කදී මන්දනයෙන් ගිහිලා මේ වස්තුව නිශ්චලතාවයට පත් වෙනවා. එහෙනම් ඔයාලා මන්දනය නිරූපණය කරන්න ඕන ප්‍රවේගකාල ප්‍රස්ථාරයක මේ විදිහට තමයි මන්දනය නිරූපණය කරන්නේ. තත්පර 3ක් මන්දනයෙන් යනවා. එහෙනම් මෙතනට ආවම කාලය 12යි. තව තත්පර 3ක් ගියාම කාලය 15ක් වෙනවා. එහෙනම් ඔයාලා අදින ප්‍රවේගකාල ප්‍රස්ථාරය මේ විදිහේ ප්‍රස්ථාරයක් වෙන්න ඕන. එහෙනම් පළවෙනි ප්‍රශ්නයට අදාළව මේ හැඩය සහිත ප්‍රස්ථාරයක් ඔයාලා නිරූපණය කරන්න ඕන. හරි. දෙවෙනි ප්‍රශ්න වලකින් අහනවා මුල් තත්පර 6 දී විස්ථාපනය කීයද කියලා. දැන් ඔයාලා දන්නවා මේ ප්‍රවේගකාල ප්‍රස්ථාරයකින් විස්ථාපනය හොයද්දී ඒ අදාළ කොටසේ වර්ගඵලය තමයි අපි හොයන්නේ. දැන් මුල් තත්පර 6 කිව්වහම මෙන්න මේ අවස්ථාවට අනුරූපව වර්ගඵලය හොයන්න ඕනේ. කියන්නේ ත්‍රිකෝණයේ වර්ගඵලය හෙව්වනම් අපිට පළමු තත්පර 6 තුලදී මේ වස්තුවේ විස්ථාපනය හොයාගන්න පුළුවන්. හැබැයි දැන් ඔයාලා දන්නවා මේ ත්‍රිකෝණයක වර්ගඵලය තමයි අපිට මෙතනදී හොයන්න වෙන්නේ. ත්‍රිකෝණයේ වර්ගඵලය කියන්නේ භාගයක් ආධාරකය වැඩි කිරීම ලම්බෝස. මෙතන ආධාරකයාගේ 6යි. හැබැයි මෙතන ලම්බෝස අපි දන්නේ නැහැ. v කියලා මෙතන ප්‍රවේගය සඳහන් කරලා තියෙනවා. එහෙනම් අපි විස්ථාපනය හොයන්න කලින් මුලින්ම කරන්න ඕන ප්‍රවේගය හොයාගන්න එක. ප්‍රවේගය හොයාගත්තොත් තමයි අපිට විස්ථාපනය හොයන්න පුළුවන් වෙන්නේ. හේතුව අපි මෙතනදී ලම්බෝස විදිහට මේ ප්‍රවේගය තමයි භාවිතා කරන්නේ. ප්‍රවේගය හොයාගන්න ආකාරයට ලේසි ක්‍රමයක් තියෙනවා. මේ වස්තුවේ ත්වරණය අපිට දීලා තියෙනවා. තත්පර වර්ගයට මීටර 2ක් කියලා. පළමු තත්පර 6 තුලදී මේ කියන ත්වරණයෙන් තමයි මේ වස්තුව චලිත වෙලා තියෙන්නේ. එහෙනම් ඔයාලා දන්නවා ප්‍රවේගකාල ප්‍රස්ථාරයක අනුක්‍රමණයෙන් අපිට ත්වරණය හොයාගන්න පුළුවන්. අනුක්‍රමණය අපි දැන් දානවා. අනුක්‍රමණය කියන්නේ ත්වරණය. එහෙනම් අපි අනුක්‍රමණයට ප්‍රකාශයක් ලියුවොත් අනුක්‍රමණය වෙන්නේ y අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස බෙදීම x අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස. y අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස විදිහට අපිට v අඩු කිරීම බිඳුව කියන අගය ගන්න පුළුවන්. x අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස විදිහට 6 අඩු කිරීම බිඳුව. එහෙනම් අපිට මෙතනින් අනුක්‍රමණය අපි දැන් දන්නවා තත්පර වර්ගයට මීටර 2යි. හේතුව ප්‍රවේගකාල ප්‍රස්ථාරයේ අනුක්‍රමණය සමාන වෙනවා ත්වරණයට. එහෙනම් අපිට අනුක්‍රමණය වෙනකොට මේ ත්වරණය ආදේශ කරන්න පුළුවන්. එහෙනම් ත්වරණය 2යි. මෙතන අපිට එනවා v බෙදීම 6ක් කියලා. එහෙනම් දැන් ඔයාලට පේනවා මේ ප්‍රකාශය හරස් ගුණ කරාම අපිට v වලට අගයක් ලබා ගන්න පුළුවන්. මෙතන එනවා v වල අගය 12ක් ms ඍණ 1 කියලා. ප්‍රවේගය එකක. හරි. දැන් අපි v වල අගය හොයාගත්තා. එහෙනම් මෙතන අගය වෙන්න ඕන තත්පරයට මීටර 12 කියන අගය. එහෙනම් දැන් අපිට මේ ත්‍රිකෝණයේ වර්ගඵලය හෙවුවනම් මුල් තත්පර 6 තුලදී විස්ථාපනය හොයාගන්න පුළුවන්. එහෙනම් දැන් ඔයාලා විස්ථාපනය හොයන්න විස්ථාපනය සමාන වෙනවා මේ ත්‍රිකෝණයේ වර්ගඵලයට. විස්ථාපනය සමානයි ත්‍රිකෝණයේ වර්ගඵලය. එහෙනම් ඔයාලට ලියන්න පුළුවන් මෙතන ත්‍රිකෝණයේ වර්ගඵලයට ප්‍රකාශනය භාගයක් ආධාරකය වෙන්නේ 6 වැඩි කරන්න ඕන ලම්බෝසෙන්. ආධාරකය වෙන්නේ 6. ලම්බෝස මෙතන v වලගේ අපි හොයාගත්තා 12යි කියලා. එහෙනම් මෙතනට අපි 12 ආදේශ කරනවා. මේක සුළු කරාම අපිට අගයක් ලබා ගන්න පුළුවන් 36යි කියලා. එහෙනම් මුල් තත්පර 6 තුලදී විස්ථාපනය අපෙන් අහන්නේ මුල් තත්පර 6 තුලදී විස්ථාපනය මීටර 36ක් වෙනවා. ඉස්සලම ඔයාලා විස්ථාපනය කරන්න කලින් මෙන්න මේ v වලගේ හොයාගන්න ඕන. v වලගේ හොයාගන්න පුළුවන් අපිට මේක ප්‍රවේගකාල ප්‍රස්ථාරයක් ඉඳලා අනුක්‍රමණයෙන් අපිට ත්වරණය ලැබෙනවා ප්‍රවේගකාල ප්‍රස්ථාරයක. එහෙනම් ත්වරණය අපිට දීලා තියෙනවා. එහෙනම් මේ අනුක්‍රමණයට ප්‍රකාශය ලියලා ත්වරණයට අගය ආදේශ කරාම ඔයාලට v වලගේ හොයාගන්න පුළුවන්. ඊට පස්සේ විස්ථාපනය කියන්නේ මේ ත්‍රිකෝණයේ වර්ගඵලය. ඊට පස්සේ අපිට සමීකරණයට ආදේශ කරලා විස්ථාපනය අගය හොයාගන්න පුළුවන්. එහෙනම් විස්ථාපනය මීටර 36යි. හතරවෙනි ප්‍රශ්න වලකින් අහනවා කාලය තත්පර 12 වන විට වස්තුවේ විස්ථාපනය කීයද කියලා. එතකොට අපිට මේක ක්‍රම දෙකකින් හදන්න පුළුවන්.
අපි ඉස්සෙල්ලාම මේ ක්‍රමය භාවිතා කරමු. ඔයාලට පේනවා මෙතන බිංදුව ඉඳන් 6 වෙනකම්. මෙතන තියෙනවා ත්‍රිකෝණයක්. ඊට පස්සේ 6 ඉඳන් 12 වෙනකම් කාලය තුල මෙතන තියෙනවා ඍජු කෝණාශ්‍රයක්. එතකොට මෙන්න මේ රූප දෙකේ වර්ගඵලය වෙනම හොයලා එකතු කරොත් අපිට තත්පර 12ක් අවසානයේ විස්ථාපනය ලබා ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා මේ ක්‍රමය භාවිතා කරමු. එහෙනම් අපි ඉස්සෙල්ලාම කාලය තත්පර 6ක් වන අවස්ථාවේ t සමානයි තත්පර 6 දී විස්ථාපනය හොයාගන්න පුළුවන් අපිට මේ ත්‍රිකෝණයේ වර්ගඵලය හොයලා. එහෙනම් විස්ථාපනය සමාන වෙනවා ත්‍රිකෝණයේ වර්ගඵලයට. ඔයාලා දන්නවා ත්‍රිකෝණයක වර්ගඵලය වෙන සමීකරණය භාගයක් ආධාරකයේ වැඩි කිරීම ලම්බ උස. එතකොට මෙතන ආධාරකයේ වෙන්නේ 6යි. ලම්බ උස අපි මෙතන v වල අගය අපි කලින් හොයාගත්ත v වල අගය තත්පරයට මීටර 12යි කියලා. එහෙනම් ඔයාලා ලම්බ උස විදිහට මෙතන 12 ආදේශ කරන්න ඕන. එතකොට අපිට එනවා මේක සුළු කරාම මීටර 36ක්. හැබැයි මේ ඉන්නේ අපෙන් අහන මුළු කාලය තුල විස්ථාපනය නෙවෙයි මේ ඉන්නේ තත්පර 6ක් අවසානයේ විස්ථාපනය. දැන් අපිට ඊගාව තත්පර 6 තුල කියන්නේ මේ 6 ඉඳන් 12ට තියෙන තත්පර 6 තුල තියෙන ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය හෙව්වොත් ඒ කාලය තුල මේ වස්තුවේ විස්ථාපනය හොයාගන්න පුළුවන්. එහෙනම් අපි දැන් බලමු දෙවන තත්පර 6 තුල විස්ථාපනය සමාන වෙනවා ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලයට. එහෙනම් ඔයාලා ඍජු කෝණාශ්‍රයක වර්ගඵලය වෙන සමීකරණය දන්නවා දිග ගුණ කිරීම පළල. එතකොට මේකේ දිග විදියට ඔයාලට පේනවා තියෙනවා 6 ඉඳන් 12ට කියන්නේ 6යි. ඊට පස්සේ පළල විදියට එතකොට දැන් ඔයාලට මේ ඍජු කෝණාශ්‍රයේ වර්ගඵල හොයන්න පුළුවන් දිග ගුණ කිරීම පළල කියන සමීකරණය ඇසුරෙන්. එහෙනම් අපිට මේකේ දිග විදියට ගන්න පුළුවන් මෙතන තත්පර 6 ඉඳන් තත්පර 12ට කියන්නේ මෙතන එනවා 6ක්. ඒත් එක්කම පළල විදියට මේ v වලගේ අපිට ගන්න පුළුවන් v වලගේ 12යි. එහෙනම් මෙතනින් අපිට එනවා 12 සරක් 6 72ක්. එතකොට මෙතනත් අපිට අගන්නේ මීටර වලින්. එහෙනම් දැන් ඔයාලා දන්නවා මුල් තත්පර 6 දී අපිට විස්ථාපනය ආවා මීටර 36ක්. දෙවන තත්පර 6 දී අපිට විස්ථාපනය ආවා මීටර 72ක්. එහෙනම් දැන් ඔයාලට තත්පර 12ක් අවසානයේදී මුළු විස්ථාපනය හොයන්න පුළුවන්. තත්පර 12ක් අවසානයේදී විස්ථාපනය. හරි අපිට දැන් ගන්න පුළුවන් මේ මීටර 36 සහ අතන තියෙන මීටර 72 එකතුව. එහෙනම් ඔයාලට පේනවා මෙතන අපිට තත්පර 12ක් අවසානයේදී විස්ථාපනය වෙනවා මීටර 108ක් කියලා. මේක තමයි එතකොට විස්ථාපනය හොයන්න තියෙන අපි මේකට මම කිව්වා මුලින් ක්‍රම දෙකක් තියෙනවා කියලා. මේක තමයි පළවෙනි ක්‍රමය. මේ ක්‍රමය පොඩ්ඩක් ගණනය කිරීම පොඩ්ඩක් වැඩි. අපි ඊගා ක්‍රමය බලමු. ඒකෙන් අපිට ඊට වඩා පහසුවෙන් විස්ථාපනය හොයාගන්න පුළුවන්. හරි අපිට දැන් ඊගාව ක්‍රමය තමයි විස්ථාපනය හොයන්න තියෙන. අපි දැන් කලින් කරේ මේ රූප දෙකේ වර්ගඵලය වෙන වෙනම හොයලා එකතු කරපු එක. හැබැයි අපිට පුළුවන් මේ රූපේ වර්ගඵලය එකපාරින්ම හොයලා විස්ථාපනය හොයාගන්න. ඔයාලට වෙනවා මෙතන තියෙනවා ත්‍රිපීසියමක්. මෙතන ඉතින් මේ සම්පූර්ණ රූපය සැලකුවාම ත්‍රිපීසියමක් තියෙනවා. එහෙනම් මේ රූපේ වර්ගඵලය අපිට හොයාගන්න පුළුවන් ත්‍රිපීසියමක වර්ගඵලය හොයන සමීකරණයට අදාළ අගයන් ආදේශ කරලා. එතකොට ඔයාලා දන්නවා ත්‍රිපීසියමක වර්ගඵලය හොයන සමීකරණය වෙන්නේ සමාන්තර පාද දෙකේ එකතුව වේදනා දෙකෙන් ඊට පස්සේ අපි වැඩි කරනවා ලම්බ උසෙන්. එහෙනම් මෙතන සමාන්තර පාද දෙක එකතු විදිහට අපිට මේ පාදයේ අගය 12යි ඊගාවට තියෙන මේ පාදයේ අගය වෙන්නේ 6 ඉඳන් 12ට කියන්නේ එතන අගය 6යි. එහෙනම් සමාන්තර පාද දෙක එකතුව දෙකෙන් බෙදලා ලම්බ උසෙන් වැඩි කරන්න ඕන. එතකොට ලම්බ උස අපි මෙතන v වලගේ කලින් හොයාගත්තා 12යි කියලා. එහෙනම් මෙතන ලම්බ උස වෙන්න ඕන 12 කියන අගය. දැන් අපි ඉස්සෙල්ලා කරේ මේ රූප සටහන් දෙකේ වර්ගඵලය වෙන වෙනම හොයලා එකතු කරපු එක. හැබැයි ඒකෙදි අපිට වෙලාව යනවා වැඩි. මේකෙදි අපිට එකපාරින්ම මේ අදාළ කාලය තුල විස්ථාපනය හොයාගන්න පුළුවන්. ඉක්මනට පිළිතුර ලබා ගන්න පුළුවන්. එතකොට මේක සුළු කරාම ඔයාලට පේනවා මෙතනදිත් අපිට කලින් ආපු වගේම හම්බ වෙනවා. මෙතන එනවා එකතුව 18ක් 18 වැඩි කිරීම 6 කියන්නේ මීටර 108ක් කියලා අපිට මෙතනදිත් ලබා ගන්න පුළුවන්. එහෙනම් කලින් ආපු පිළිතුරම මෙතනදිත් අපිට හම්බ වෙනවා.
පස්වෙනි කොටස වලගෙන් අහනවා අන්තිම තත්පර තුනේදී වස්තුවේ මන්දනය කීයද කියලා. මෙන්න මේ කාලය තුලදී මන්දනය කීයද කියලා අහන්නේ. දැන් ඔයාලා දන්නවා අපිට ප්‍රවේගකාල ප්‍රස්ථාරයේ අනුක්‍රමණයේ ත්වරණය ලබා ගන්න පුළුවන්. එහෙනම් අපි මන්දනය හොයන්න ගියාම මෙතනදී ඉස්සෙල්ලාම ත්වරණය හොයලා යමු. එහෙනම් ඔයාලා දන්නවා දැන් ප්‍රවේගකාල ප්‍රස්ථාරයේ අනුක්‍රමණය සමාන වෙනවා ත්වරණයට. අනුක්‍රමණය සමානයි ත්වරණයට. එහෙනම් දැන් අපිට මේ ඇසුරෙන් මේකේ ත්වරණය හොයා ගන්න පුළුවන්. දැන් ඔයාලා දන්නවා අනුක්‍රමණය හොයන්නේ අනුක්‍රමණය සමාන වෙනවා y අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස බෙදීම x අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස. හැබැයි දැන් මෙතන y අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස ලියද්දී ඔයාලා වෙනස ලියන්න ඕන බිංදුව අඩු කිරීම 12 කියලා. හේතුව දැන් මේකේ අවසාන අගය වෙන්නේ බිංදුව ආරම්භක අගය තමයි දැන් 12 වෙන්නේ. මෙතන ඉඳන් තමයි වස්තුව මන්දණයෙන් ගමන් කරන්නේ. එහෙනම් මෙතන y අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස ලියද්දී බිංදුව අඩු කිරීම 12 කියලා තමයි ඔයාලා ලියන්න ඕන. ඊට පස්සේ x අක්ෂයේ ඛණ්ඩාංකවල වෙනස ලියද්දී මෙතන 15 අඩු කිරීම 12 කියලා සඳහන් කරන්න ඕන. ඊට පස්සේ අපිට එනවා බිංදුව අඩු කිරීම 12 කියන්නේ ඍණ 12යි. මෙතන 15 අඩු කිරීම 12 කියන්නේ 3යි. එහෙනම් මේ අගය සුළු කරාම අපිට එනවා ඍණ 4 කියලා අගයක්. හැබැයි දැන් ඔයාලා දන්නවා මෙතනින් අපි හේව්වේ ත්වරණය. අනුක්‍රමණය සමාන වෙන්නේ ත්වරණයට. එහෙනම් අපිට අනුක්‍රමණයාව ඍණ 4යි කියලා. එහෙනම් ත්වරණයේ අගය ඍණ 4යි. එහෙනම් දැන් අපි කලින් කෙටි පෙපරේ සාකච්ඡා කරා මේ වගේ ප්‍රශ්නයක් ඍණ ත්වරණයක් කියන්නේ ධන මන්දනයක්. ඒ කියන්නේ ඍණ ත්වරණය ඍණ 4යි නම් මන්දනය වෙන්න ඕන ධන 4යි. එහෙනම් අපි අනුක්‍රමණය හේව ඍණ 4යි. ඒ කියන්නේ ත්වරණය එහෙනම් මන්දනය අපිට ලියන්න පුළුවන් 4යි කියලා. එහෙනම් ඔයාලා මේ ක්‍රමයෙන් මන්දනය හොයන්න ඕන. හරි. එතකොට අපි මේ පේපර් එකේ MCQ 30ක් කතා කරා. ඊට අමතරව ව්‍යුහගත රචනා ප්‍රශ්න දෙකක් කතා කරා. අපි ඊට පස්සේ ඉදිරි දිනකදී වෙනත් පාඩමකට අදාළව ඔයාලට ප්‍රශ්න පත්‍රයක් එවනවා. අපි ඊට පස්සේ මේ ප්‍රශ්න පත්‍රයක් මේ විදිහටම සාකච්ඡා කරමු. මේකේ ඔයාලගේ අඩුපාඩු තිබ්බනම් ඒවා දැන් හදා ගන්න පුළුවන් ඔයාලට. එහෙනම් අපි අද මේ වීඩියෝ එක මෙතනින් නවත්වනවා.